හොඳ හොඳ සිදනාර්ම ත්‍රවන් සරණයි සිල් සමාදංවීම සඳහා කවුරුත් නමස්කාරය කියන්න. නමෝතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တතියම්පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တතියම්පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පුන්නං ආමබන්තේ පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාධා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදීන සම්පාදී තබ්බං ආම බන්තේ සාදු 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 හොඳයි සියලු දෙනාම තමන් ඉන්න ඉරියව්ව පහසුවෙන් තබාගෙන ඉන්න ඉරියව්වට කවුරුත් සිහි පිහිටුව ගන්න මම මේ මොහොතේ ඉඳගෙන ඉන්නේ කියලා තමන්ගේ මනසෙන් ඉන්න ඉරියව්ව දලමින් සිහි පිහිටුව ගන්න මේ මොහොතේ අපි සියලු දෙනාම මේ වාඩි වෙලා තැන්පත් වෙලා බලාපොරොත්තු වෙන්නේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් අවවාදයක් අනුශාසනාවක් ශ්‍රවණය කරන්නටයි. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙනවා මේ ලෝකයේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙන්නේ ඉතාමත්ම කලාතුරකින්. ඒ වගේම උන්වහන්සේ දේශනා කරපු ධර්මය මේ ලෝකයේ පවතින ඉතාමත්ම කලාතුරකින්. ඒ වගේ මේ ධර්මය දේශනා කරන අය පහළ වෙන්න ඉතා කලාතුරකින්. එම ධර්මය තේරුම් අරන් ඊට අනුකූලෝ කටයුතු කරන අය පහළ වෙන්න ඉතා කලාතුරකින්. මේ ලෝකයේ මේ පරම දුර්ලභ කාරණා අපේ ජීවිතයට සම්මක වෙලා තියෙනවා. භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ලෝකයට පහළ වෙලා
උන්වහන්සේ අවබෝධ කරගත්තේ උතුන්සේ සද්ධර්මය මේ මිහි පිට පවතින අවධියකදී අපි මනුෂ්‍ය ජීවිතයක් ලබලා උතුන් කල්්‍යාන මිත්‍රඇසුරතුරින් ඒ ධර්මය අපි තේරුම් අරං ඊට අනුකූලුව කටයුතු කරන්ට අපිට භාග්‍ය වාසනා උදාපත් වනා. අපේ ජීවිතයට මේ ලැබිලා තියෙන මේ දුල්ල බවස්ථාව මේ උතුම් මොහොත මේ උතුම් ප්‍රතිලහාබය අපිට තව කොතෙක් දවසක් පවත්වන්න පුළුවන්ද කියන කාරණය අපි කාටුවත් කියන්නට බැහැ. හේතුව ජීවිතය කියන්නේ තාවකාලිකයි. එනිසා මේ ලැබූ මේ උතුම් අවස්ථාව කොයි මොහොතේ අපෙන් ගිලිහිලා යයිද දන්නේ නෑ. ජීවිතය කියන්නේ බුදුරජාණන් වහන්සේ උපමා කරන්නේ තනාගතියන පිණිබිදක් වගේ. තනාගතියන පිණිබිද කිසිම හයියක් හත්තියක් නෑ. ඕනම මොහොතක බිමට පතිත වෙන්න පුළුවන් ජීවිතය කියන්නෙත් එහෙමයි. ඕනම මොහොතක මේ ජීවිතය මරණයට පත්වෙන්න පුළන් කිසි හයියක් හත්තියක් නෑ. ඒවගේම ජීවිතය කියන්නේ හරියට කඳුමුදුනකින් ගලන ගංගාවක් වගේ කඳුමුදුනින් ගලන ගංගාව සෑම මොහොතේම පහලට ගලනවා. කිසිම මොහොතක් නතර වෙලා නෑ ජීවිතය කියන්නෙත් එහෙමයි. උපන් දවස්සේන්දල මේ ජීවිතය වේගේ මරණය කරාගලාගෙන යනවා. කිසිම මොහොතක් නතර වෙලා නැහැ. ඒවගේම ජීවිතය කියැන හරියට මරණයට කැපුණු ගවයෙක් වගේ ගවයෙක් මරණත්තානයට රැගෙන යනකොට තියෙන සෑම පියවරකින්ම ලංවෙන්නේ මරණයටයි ජීවිතයත් එහෙමයි. උපන් දවසේන්ද්‍ර මේ ජීවිතය වේගෙන් ගලාගෙන යන්නේ මරණයට කිසිම මොහොතක් නතර වෙලා නැහැ. ඒවගේම ජීවිතය කියන්නේ හරියට දියේදී රක් වගේ දියේදීර වහාම මැකෙනෝ මැක නිරාය කවදාකොත් දකිට ලැබෙන්නේ. ජීවිතයත් කොස්යම් මොහොතක මරණය මැකෙනවා එ මරණය මැකෙන ජීවිතය අය කවදාකොත් අපිට දකිින් ලැබෙන්නේ. මේ විදිර ගත්තහම ජීවිතය කැන කිසි හයියක් හත්තියක් නැති වේගයිම් මරණය කරා යන මරණය කරාම පියමන්නගන මරණයෙන් කොයි මොහොතක හෝ මැරිකී යන ජීවිතයක්. මරණය අපිට නොයෙක් හේතුන්ගෙන් සිද්ධ වෙන්නට පුළුවන්. අපි කණබනාහාරපාන බැරිවෙලාවක් වසක් විසක් වුණොත් යන එනකොට පය හැපිල ලිස්සල වැටුනොත් සතේ සර්පය දෂ්ටකරොත් මනු ශමනුෂ කරදරවට ලක්වුණොත් වාත පිතසම තුන්දොස් කිපනොත් බාහිරෝ පරිහරණය කරනුවෙක් වත්තුව මුල් කරගෙන බාහිරෝ ඇතිවෙනනුවෙක් උපද්‍රහයම් මුල් කරගෙන ජීවිතය මරණයට පත්වෙන්න පුළන් එනිසා ජීවිතයේ තාවකාලිකයි මරණය අපිට කාන්තිම සිද්ධ වෙන දෙයක්. එනිසා අපි මේ ගත කරන්න අපේ ජීවිතයේ අවසාන කාලය වෙන්න පුළුවන් අවසාන මාසකීපේ සතිකීපේ දිනකීපේ සමහර වෙලාට අවසාන දවස වෙන්නටත් පුළුවන් එම නිසාම අපේ අවසාන බණැසීම දේශනය වෙන්නට පුළුවන්. ලෝතුරා බුදු කෙනෙකුගේ ධර්මය අපිට හැමදාම සංසාරය මුණ ගැහුණි නෑ මේ අවස්ථාව අපිට අවස්ථාව උදාපත්තලා තියෙනවා අපේ මනස බාහිර අරමුණෝල්ට යන්න නොදී. මේ ධර්මය අබෝධ කරගන්නවා එකන දැනි මානුෂිකත්වය ඇති කරගෙන අපි කවුරුත්තේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය උතුම් දේශනාවසවනය කිරීම සඳහා අපි කවුරුත් සාධකාරයක් පවත්තු. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස සත්තට්ඨාන කුසලෝ භික්කවේ බිකු තිබිදූප පරික්කී ඉමස්මින් ධම්ම විනයේ කේවලී වසිතවා උත්තම පුරිසෝති. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්නතුනි අදත් අපි මේ සන්ධහයාමි භාග්‍යවතුන් වහන්සේ අපේ ජීවිත සුවපත් කරන්ට දේශනා කරපේ වටුම් වටිනා ධර්මය ශවනය කරන්ට බලාපොරොත්තු වෙනවා. ඒ සඳහාපි මාර්තුකා වශයෙන් ප්‍රකාශ කරන්ටය දුනේ සංයුත්තනකායේ කන්ද සංයුත්තයට අයිති සත්තට්ටහාන සූත්‍ර දේශනාව
පාලියෙන් සත්ත කියන්නේ කරුණු හතක් කියන එකයි ඨාන කියන්නේ කාරණා කියන එක කරුණු හතක් කියන එකයි මේ දේශනාවේ තේරුම. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ එක කාලයක සැවැත්නුවර ජේතවනාරාමේ වැඩඉන්න අවධියකදී භික්ෂුන් වහන්සේලා අමතලා දේශනා කරනවා. සත්තට්ඨාන කුසලෝ භික්කවේ බික්කු තිබදූප පරික්කි ඉමස්මින් ධම්ම විනේ කේවලී උසිතවා උත්තම පුරිෂෝති කියල භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. සත්තට්ඨාන කුසල කියන කරුණු හතක් පිළිබඳව දක්ෂස්ථාවය ඇති කරගෙන තියෙනවා නම්. ඒ වගේම තිවදූප පරක්කි ඒ වගේම තුංආකාරයකට ජීවිතය පිළිබඳ විමසා බල්ල තියෙනවා නම්. ආන්නේ විශ්ව ඉමස්මින් ධම්ම වින මේ ශාසනය තුළ කේවලි සියල්ල කරලා අවසංකෙනෙක් හැටියටත් උසිතවා කියන්නේ ශාසන බ්‍රහ්මචරයා වැස නිමකරෙක් හැටිය කෙනෙක් හැටියටත් උත්තම පුරුෂෝ එයා උන්වහන්සේ උත්තම පුරුෂයෙක් හැටියට දේශනා කරනවා කියල භාගිතුන් වහන්සේ දේශනා කරනවා. කරුණු හතක් පිළිබඳව දස්සතාවය ඇතිකර ගන්නවා නම්. කතංච භික්වේ බික්කු සත්තට්ඨාන කුසලෝ හෝති මහණනි මොන කරුණු හයක් පිළිබඳවද විශ්ව කරුණු හතක් පිළිබඳවද මේ දක්ෂතාවය ඇතිකර ගන්නේ. ඉද භික්කවේ බික්කු රූපම් පජානාති රූපය අවබෝධ කරගෙන තිබෙනවානං. රූප සමුදයම් පජානාති රූපයේ හට ගැනීම අවබෝධ කරගෙන තියෙනවනම්. රූප නිරෝධම් පජානාපි රූපයේ නිරෝධය අවබෝධ කරගෙන තියෙනවානම්. රූප නිරෝධගාමිනි පටිපදං මේ රූපය නැති කරන්නාව මාර්ගය පිළිබඳව අවබෝධ කරගෙන තියෙනවානම්. රූපස්ස අස්සාදම් පජානාති රූපයේ ආස්වාදය දැනගෙනන්නවානම්. රූපස්ස ආදීනුවම් පජානාති රූපයේ ආදීනුව දැනගෙනන්නවානම්. රූපස්ස නිස්සරනම් පජානාති රූපයේ නිස්සරණය අවබෝධ කරගෙන තියෙනවා නම් ආන්න ඒ කෙනා තමයි මේ ශාසනයේ එහෙම අවබෝධ කරගත්යා කේවලී කියනො ශාසනය තුළ කළ යුතු සියල්ල කරලා අවසං කෙනෙක්. ඒ වගේම වුසිතවා කියන්නේ බ්‍රහ්මචරියාව කියනදේ වැස නිම කරලා තින සීල සමාධී ප්‍රඥාවන් දියුණු කරලා අහවර කෙනෙක් බවට පත්වෙනවා. ඒ වගේම උත්තම පුරුෂෝයා උත්තම පුරුෂය බවට පත්වෙනවා. එතර මේ රූපය පිළිබඳව සත්තාකාරයකට සාාවකයා අවබෝධ කර ගණ්ඩුවන් කරුණු හතක් හැටියට අවබෝධ කර ගන්නවනු රූපය සම්බන්ධ රූපය කියන්නේ මොකක්ද කියල ඉස්සල්ලම අවබෝධ කර ගන්නවන. ඊළඟට රූපයේ හට ගැනීම. ඊළඟට රූපයේ නිරෝධය ඊළඟට රූප නිරෝධ ගාමිනි පටිපදා ඒක. එතොට හතරයි. ඒකට අපි චතුරාර් සත්‍යයත් දුක දුක සමුදේ දුක්ක නිරෝධ දුක්ක නිරෝධ ගාමනි පටිපදේ වගේ දැන් රූපය ගත්තාම රූපය කියන්න මොකක්ද කියලා අවබෝධ කර ගණ්ඩෝන්. ඊට පස රූපයේ හට ගැනීම. රූපයේ නිරෝධය රූප නිරෝධ ගාමිනි පටිපදාව. ඊළඟට රූපය කියනක ආස්වාදයක්ත්තින ඒකත් අවබෝධ කර ගණ්ඩෝන. රූපයේ ආදීනුව ඇත්තන ඒකත් අවබෝධ කර ගණ්ඩුවන්. ඊළඟට රූපයෙන් නිදහස් වෙන්න පුළුවන්. ඒකත් අවබෝධ කර ගන්න. එතර මේ කරුණු හතම අවබෝධ කරගත්ත කෙනට තමයි අපි රහතන් වහන්සේලා කියන්නේ. රහතන් වහන්සලට තමයි කේවලී කියල කියන්නේ. උසිතවා කියන්නේ ශාසන බ්‍රහ්මචරියාව වැසනිම කරා කියන්නේ. අර කියන්නේ ගොඩාත් දේශනවල හල ඇති කීනා ජාති විසිතම් බ්‍රහ්මචරියන් කතන් කරණීයන් නාපරං ඉත්තත්තාය අති පජානාති කියන එකයි. කීනා ජාති ගැන ජාතිය සේකර විසිතම් බ්‍රහ්මචරියන් කැන ශාසන බ්‍රහ්මචරියාව වැසනිම කර. ඇතර විශේෂයෙන් ශාසන බ්‍රහ්මචරියාව කියනම කෙර සීල සමාධි ප්‍රඥාවන්ට ඒකයි. සීල සමාධි ප්‍රඥා කියන මේ බ්‍රහ්මචරියාව වැසනිම කරා. ඊළඟට වසිතන් උසිතම් බ්‍රහ්ම කතන් කරණී යන් නාපරං ඉත්තත් අය අවබෝධය සඳහා තවත් කළ යුතු දෙයක් නෑ කියලා අවබෝධ එකයි කේවලී කියන්නේ. උන්වහන්සේලා ආය දේවල් කරන්න නෑකිල අවබෝධ කරගත්තය අය. දැන් සමහල්ලාට අපි දෙයක් කළ කාලයක් කනට තේරන අපිට ඒක තාම ඉවර කරලන ති අපි ආය පටන් ගන්න මංහිතාන හිට මට පුළුවන් කියලා ආයත් බැරි වුණ අපි ආය මේ වෙන නේද දැන් රහතන් වහන්සේට එහෙම නැහැ. උන්වහන්සේලා දන්නවා දැන් මේ කළ යුතු සියල්ල ඔක්කොම කරලා ඉවර එකයි. ඉත්තත්තාය කියන්නේ අවබෝධය සඳහාය මොකුත් කරන්න දෙයක් නෑ. අයිසිහියෙන් ඉන්න ඕන කියලා දෙයක් නෑ. නැත්තං අවබෝධ කරගත දේ පිරිහෙන්ඩ පුළුවන්. එහෙම උන්වහන්සේට එහෙම අවබෝධ කරගත්ත දේ පිරිහෙනවා කියලා සිහියෙන් ඉන්න අවශ්‍යතාවයක් නැහැ. උන්වහන්සේට හැම මොහොතම සිහියෙන් ඉන්න. නමුත් එහෙම අර කිසි දෙයක් කරන්න ඕනේ නැහැ. ඒකයි
ඒ විදිහට කෙනෙක් රහත් වෙනකොට මේ රූපය පිළිබඳව එතොට කරුණු හතක් පිළිබඳව දක්ෂතාව ඇතුර එකයි සත්තට්ටාන කුසල කියල කියන රූපය පිළිබඳව ආකාර හතකින් දක්ෂතාවයට පත්වෙනවා රූපය පිළිබඳව. ඒ වගේම වේදනාව පිළිබඳවත් ඒ විදිර කරුණු හතකින් අවබෝධ කරගන්න වේදනාව කියන්නම කද්ද වේදනාවේ සමුදය වේදනාවේ නිරෝධය වේදනා නිරෝධගාමිනි පටිපදාව. වේදනාවේ ආස්වාදය වේදනාවේ ආදීනව වේදනාවේ නිස්සරණය. ඒ විදියට වේදනාව පිළිබඳවත් සත්තාකාරයට දක්ෂ වෙනවා. ඒ වගේම සංඥාව පිළිබඳව සංඥම් පජානාතිකන සංඥාව මොකක්ද කියලා අවබෝධ කරගන්න. සංඥාවේ හට ගැනීමත් දන්න. සංඥාවේ නිරෝධයක් දන්න. සංඥා නිරෝධගාමිනි පටිපදාවත් දන්න. සංඥාවත් ආස්වාදයක් දන්න. ආදීනුවත් දන්න. නිස්සරණයක් දන්න. ඊළඟට සංස්කාර පිළිබඳවත් එහෙමයි. සංස්කාර කියන්නේ මොනවද කියලා අවබෝධ කරගන්න. එතොට සංස්කාර හට ගැනීමත් දන්න. සංස්කාර නිරෝධයක් දන්න. සංස්කාර නිරෝධගාමිනි පටිපදාවත් දන්නවා. ඊළඟට සංස්කාරවලත් ආස්වාදය දන්නවා ආදීනුව දන්නවා නිස්සරණ දන්න. එතර එක තමයි අර සත්පොලේ දක්ෂය කැන කරුණු හතක් පිළිබඳ දක්ෂතාවයක් තියෙන අවබෝධයක් නුවන ඥානය තියෙනවා. ඊළඟට විඤ්ඥානම් පජානත් විඤ්ඥානය කියන මකදදික අවබෝධ කරගන්න උන්වහන්සේලා විඤ්ඥානය සමුදයත් අවබෝධ කරගන්න. විඤ්ඥානය නිරෝධයත් අවබෝධ කරන්න විඤ්ඥාන නිරෝධගාමිනි ප්‍රතිපදාවත් අවබෝධ කරගන්න. ඊළඟට විඤ්ඥානයේ ආස්වාදය අවබෝධ කරගන්නවා ආදීනු අවබෝධ කරනවා වේදනාවේ නිස්සරණය අවබෝධ කරගන්නවා. මේ විදියට මෙන්න මේ කරුණු හත පිළිබඳව දක්ෂතාවයට පත්වන ඉතින් ඒ දක්ෂතාවයට පත්වනා නම් එක පරිපූර්ණ වශයෙන් අවබෝධ කරගත්තනම් ඒ අයට තමයි කියන්නේ කේවලී වුසිතවා උත්තම පුරුෂෝ කියලා. ඒ තමයි රහතන් වහන්සේලා. රහතන් වහන්සේලා මේ පංච උපාදානස්කන්ධය පිළිබඳව කළ යුතු සියල්ලම කරලා අවසං කරලා තියන්නේ. අපි දන්නවා දැන් චතුරාර්ය සත්‍යය ගත්තත් චතුරාර් සත්‍යයට දවාදසාකාර ඥාන දර්ශනයක් ඇති කරගන්නවා සාාවකය. දවාදසාකාර ඥාන දර්ශනයක් ඇති ඒක තතාගතයන් වහන්සේ පවා ඇති කරගන්නවා. උන්වහන්සේ සමී ධම්ම චක්කප්පවත්තන සූත්‍රයේදීන් පෙන්න නොනේ ඒවන් දවාදසාකාරන් යථභූතන් ඥාන දර්ශන නසු විසුද්ධන් අවෝසි නේවතාවහං සදේවකෝලියෝකේ සබ්‍රහ්මකේ සස්සමන බ්‍රාහ්මණය පජාය සම්මා සම්බුද්ධෝති අබ්බඥාසින් මේ දවාදසාකාර ඥානදර්ශනය ඇති නොවනතා කල් උන්වහන්සේ සම්මා සම්බුද්ධයි කියලා ලෝකයා ඉදිරි ප්‍රතිච්ඥා කරේ නැහැ කියනා. එතොට දවාදසාකාර ඥානදර්ශනය ඇතුනාට පසෙ තමයි උන්වහන්සේ මේ ලෝකයේ ඉදිරියේ සම්මා සම්බුද්ධයි කියලා ප්‍රතිච්ඥා කරේ. එතර දවාදසාකාර ඥාන දර්ශනය තමයි චතුරාර්ය සත්‍යය පිළිබඳව සත්‍ය ඥාන වශයෙන් කෘත්‍ය ඥාන වශයෙන් කෘතඥාන වශයෙන් අවබෝධ කරගන්නවා. එතොට දුක්ක සත්‍ය දුක කියන්න මොකක්ද කියලා උන්වහන්සේ අවබෝධ කරගන්න. දුකේ ඊළඟට දුකට කළ යුත්තේ මොකක්ද කියලා අවබෝධ කරගන්න. ඊළඟට කෘතඥානය කියන දුකට කළ යුතු දේ කරලා අහවරයි කියලත් අවබෝධ කරගන්නවා. එතොට මේ විදිර චතුරාර් සත්‍යය පිළිබඳව එකකට ඥාන තුන ගානේ එතොට තමයි 12 බවට පත්වෙන්නේ. එතොටේ ඥාන දර්ශනය පිරිසුදු වෙනකං උන්වහන්සේ සම්මා සම්බුද්ධයි කියලා ප්‍රතිඥා කරේ නෑ. එතොට රහත් වෙනට රහතන් වහන්සේලත් මේ දවාදසාකාර ඥාන දර්ශනය ඇති කරගන්න. ඒකයි උන්වහන්සේලතර කේවලී කියලා කියන්නේ. උන්වහන්සේලටත් අර සත්‍ය ඥාන කෘත්‍ය ඥාන කෘතඥානය කියලා. කෘතඥානය කියන්නේ දෙයක් කරලා අහවර වුණාට පස්සේ අහවර වුණා කියලා අවබෝධ වෙනවා. ගමනක් ගියා නම් ගමනේ දැන් කෙරවරට ආවාය කියලා අවබෝධයි. දෙයක් ප්‍රහාණය කරනම් ඒ දේ ප්‍රහාණය වුණා කියලා උන්වහන්සේලා අවබෝධයි. ඒක ඒතට උන්වහන්සේලා හරියටම දන්නවා මේ දේ දැන් ප්‍රහාණය වෙලා. දෙයක් අවබෝධ කරගත යුතු නම් ඒ දේ අවබෝධ කරා. දෙයක් ප්‍රත්‍යක්ෂ කරගත්තනම් ඒ දේ ප්‍රත්‍යක්ෂ කරගත්තා කියලා උන්වහන්සේලාට අවබෝධයක් තියෙන. ඒකට තමයි කේවලී කියලා කියන්නේ. දෙයක් කළා නම් ඒ කළා අහවර ඒ සඳහා ආය කළ යුතු දෙයක් නෑ කියලා උන්වහන්සේලා දන්නවා. ඊළඟට ඒකට අපි කියන කීනස්මින් කීනමිති ඥානං කියලා. උන්වහන්සේලාට කෙලෙස් ප්‍රහාණය වුණා නම් ඒ ප්‍රහාණ වුණාට පස්සේ ඒ ප්‍රහාණ වුණා කියලා ඥානයක් අවබෝධයක් නුවණක් තියෙනවා. ඉතින් එතන මෙන්න මේ පංච උපාදානස්කන්ධය පිළිබඳව රහත් වෙනකොට රහතන් වහන්සේලා කරුණු
ආකාර 7කින් අවබෝධ කරගන්නවා පංච උපාදානස්කන්ධය පිළිබඳවම. එතොට කෙනෙක් මේ පංචුපාදානස්කන්ධයන් අවබෝධ කරගන්නට දැ මේවා අපිට කරුණු වස්සයෙන් ඉගෙන ගණ්ඩ එහෙම අපහසුයවා නෙවෙ දැන් කරුණු මේ හත කෙනෙකුට ඉගෙන ගන්න පුළුවන් මේක තින් අපහසුතාමකක්ද. මේ පිළිබඳ සිහිය නුවන පුදෝ ගන්න එක තමයි අපහසු ඒකයි. දැන් බුදුරජාණන් අපිට ඉගෙන ගණ්ඩ පහසුවයි ඉගෙන ගන්න අපහසු නැත්තේ ධර්මය කැන ස්වාකාතයි. බුදුරජාන් වහන්සේ ධර්මය ගැන මනාකොට කියපික මේ එකක්නට තුන් තේරිලි වගේ තෝරන්න මොකුත්ම එක නැහැ ඒකයි. එතට කාරණාවස්සයෙන් අපිට ඉගෙන ගන්න කිසිම අපහසතාවයක් නැහැ මේක අපහසතායමකක්ද. රූපය කිව්වත් රූපයේ තියෙන අපි රූපය කැන මොකක්ද ඒක පිළිබඳ සීහපුදව ගන්නතම පාරු රූපය කැන මොකක්ද කියල ඉගෙන ගන්න අමාරු නෑ හැබැයි ඒ රූපයේ තින අර්ථය සිහිගන්නවා ගන්න තම අපිට හරි අමාරුයි. ඒ පිළිබඳ අවබෝධයක් ඇති කරගන්න තමයි අමාරු. එහම නැතු කාරණයක් වසෙන් ඉගෙන ගන්න කිසි ප්‍රශ්නයක් නෑ දැපි ගත්තොත්තෙන් පාරක් ගත්තොත් පාර ඉගෙනගණ්ඩ අපහසුව නෑනි හරියට පාර හදලති නොනම් මන් සලකුණු හරියට දාලති නොනම් කෙනෙකුට ඉගෙන ගණ්ඩ එච්චර පහසුවක් නැහැ. තව කෙනෙකුට කියල දෙන්න පහසුත් නැහැබැයි අපහසුමකක්ද යන්ඩ. ගමන් කිරීම තමයි අපහසු තියන්නේ ඒක ගමන් කරන්න හරි අමාරුයි. ඒ වගේ ධර්මය තුළ අපිට අපහසුකාරයමකක්ද සිහිය නුවන පුදෝගන්න. කරුණු වසයෙන් ඉගෙන ගන්න එක එච්චන අමාරු වැඩක් නෙවේ අපි කොච්චර සිහිකරත් මේ වගේ සිහිපීටන්නේ නෑ රූපයක් දැක්කම රූපය අර්ථය අපිට සීකර ගන්න හරි අමාරුයි. රූපය ආදීනු තේරුම් ගන්න හරි අමාරුයි. ඒ පිළිබඳ සිහිපදෝ ගන්නතම හරි අමාරුයි. අපට පේනෙමකක්ද ඒක ආස්වාද තින ආසාධය හුවේ ඒ විදිහට. ඉති එනිසාර බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපි හොඳන දැනගන්නඩුවන මේ කරුණු වසයෙන් කාටුවත් මේක මේ අමුතුවෙන් මේ තුන් තේරජි වගේ අමුතුවෙන් තෝරන්න මේකමකුත් නැහැ මේ කියන කාරණාව තමයි අපි සිහිය නුවන තුළ පිහිටුව ගන්න. එතර මේක සිහිපදෝ ගන්න තමයි අමාරු එතර බාන දැන් රහත්වෙනකට මේ කරුණු හත පිළිබඳ උන්වහන්සේලාර අවබෝධය ඇති කර ගන්න. එතොට ඒක අපි ඉගෙන ගන්නන මේ කරුණු හත තම ඉගෙන ගන්න මේ ඉගෙනගත්ත කරුණු හත පිළිබඳ උන්වහන්සේලාට හොඳට සිහිනුවන අන්න පිහිටල තියනවා. ඒකයි උන්වහන්සේලාට මේවා පිළිබඳව සම්පූර්ණ සිහියෙන් තියෙන මේ පිළිබඳ හොඳට අවබෝධය තින එක මේ පජානාති කියන එක උන්වහන්සේම එක අවබෝධ කරගෙන තියෙන්නේ. ඉතින් ඒ නිසා මේක සිහිය නුවණ උපදව ගන්න තමයි අපිට මේ ධර්මයේ අමාරු. ඒ නිසා තමයි අපිට මේ ධර්ම කාරණා සිහිය නුවණ උපදව ගන්න අපි මොකද්ද කරන්න ඕනේ? යෝනිසෝ මනසිකාරය කරන්න කියන්නේ ඒකයි. නිතර නිතර මේක මනසිකාර කරන්න ඕන. එහෙම නැත්නම් මේක පිළිබඳව නිතර අපි විමසීම කරන්න ඕන. ඒකට තමයි ධම්ම විචේ සම්බොජ්ජංගය කියලා කියන්නේ. ධම්ම විචය කියන්නේ මොකද්ද? හොයනවා කියනවා. ඒතර ධම්ම විචේ සම්බොජ්ජංගේ බුදුරජාණන් වහන්සේ කියන්නේ ධම්ම විචේ සම්බොජ්ජංගෝ කෝ කස්සප මයා සම්දක්කාතා භාවිතා බහුලී කතා. මේ ධම්ම විචය කියන්නේ භාවිත බහුලීකృత කරන්න ඕනේ. එහෙනම් මේවා අපි අර්ථ විමසන්න ඕන නිතර. දැන් මේකේ තියෙනවා නම් ආස්වාදය කියන ඒ ආස්වාදය කියන දේ අපි නිතර විමසන්න ඕන. මොකද්ද රූපයේ තියෙන ආස්වාදය? ඒක නිතර නිතර විමසනකොට තමයි අපිට සිහිය නුවණ තුල ඒක පිහිටන්නේ. ඒක අප අවබෝධයක් බවට පත් වෙන්නේ. දැන් අපි දන්නවනේ සම්මා දිට්ඨිය ඇති වෙන්නත් ඊළඟට ප්‍රඥාව ඇති වෙන්නත් ඔය ඔක්කොටම උපකාර දෙය මොකද්ද? යෝනිසෝ මනසිකාරය. එතකොට යෝනිසෝ මනසිකාරය කියන්නේ මොකද්ද? අර බුදුරජාන් වහන්සේ කියපු දෙයක තියෙන ඒ කාරණය අපි නැවත නැවත විමසන එක. ඒක දැන් රූපය කියන්නේ මොකද්ද කියලා උන්වහන්සේ කිව්වනම් ඒ කියපු ස්වභාවය ගැන අපි මෙනෙහි කිරීම තමයි අන්න යෝනිසෝ මනසිකාරය කියන්නේ. ඒකනේ සද්ධර්ම ශ්‍රවණයයි යෝනිසෝ මනසිකාරය. එතකොට සද්ධර්මය කියලා කියන්නේ රූපේ පිළිබඳ සියලු යථා ස්වභාවයන් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. මේ රූපේ පිළිබඳ රූපය කියන්නේ මොකක්ද කියලා උන්වහන්සේ අපිට කියලා දීලා තියෙනවා. එතකොට රූපේ හටගන්නවා. ඒ හටගන්න හේතුවත් කියලා දෙනවා. රූපේ නැති කරන්න පුළුවන්, නිරෝධ කරන්න පුළුවන්. එතකොට රූප නිරෝධයත් දේශනා කරනවා. ඊළඟට රූපේ නිරුද්ධ කරන්න මාර්ගයක් ක්‍රමයක් තියෙනවා. ඒකත් දේශනා කරනවා. ඊළඟට රූපය කියන එකේ ආස්වාදයක් තියෙනවා. ආදීනවක් තියෙනවා. නිස්සරණයක් තියෙනවා. එතකොට මෙන්න මේ කාරණා පිළිබඳව අපි අන නුවණේ විමසීම තුළ තමයි අපිට මේක අපේ සිහිය තුළ පිහිටන්නේ නුවණ තුළ පිහිටන්නේ. දැන් ඉගෙන ගන්න මේක එච්චර අපහසුයක් නෑ. හැබැයි මේක පිළිබඳ සිහිය උපදව ගන්න තමයි අමාරු. ඒකයි රූපයක් දකිනකොට ඒකේ ස්වභාවය අවබෝධ කරගන්න තමයි අපිට අමාරු. මොකද අපිට රූපයක් දකිනකොට පේන්නේ මොකද්ද?
ආස්වාදේ පේන්නේ. ඒතර රූපේ මම මගේ මට අයිති නිත්‍ය සුඛයි ආත්මයි කියලා තමයි පෙන්නේ. දැන් රූපය කියන්නේ සංස්කාරයක්. අපේ රූපේ සංස්කාරයක් ඇටියට සිහි පිහිටන්නේ නැහැ. ඒතර සංස්කාරයන් ඒක තවත් දෙයකින් හටගන්න එකක් වෙන්න ඕනේ. ඒතර අපි හටගන්න ස්වභාවය දන්නෙත් නැහැ. ඇයි? ඒක සංස්කාරයක් කියලා අවබෝධ කරගත්තේ නැති හින්දා අපි හේතු හොයන්න යන්නෙත් නැහැ. ඇයි රූපේ මගේ වුණ ගමන් ආයේ කාගෙන්ද මේක පවතින්නේ නැත්නම් කා නිසාද මේක පවතින්නේ හොයන්න අවශ්‍යතාවයක් නැහැ නේද? ඒක ඒ නිසා තමයි අපිට අර සිහිය උපදව ගන්න තමයි මේක අමාරු. රූපයක් දකිනකොට මේක සංස්කාරයක්. ඇයි සකස් වුනේ කියලා ඊට පස්සේ තමයි අපි හොයන්න යන්නේ. දැන් රූපේ මගේ වුණ ගමන් ඒක හේතු හොයන්න යන්නේ නැහැ නේද? දැන් අපි කාගේ හරි මේ කෝප් එක කාගේද කිව්ව අහවලා. ඒතර අපි කවුද අහවලා කියලා හොයන්න යන්නේ. දැන් මේක මගේ නම් ඒතර හොයන්න යන්නේ නැහැ. ඒකයි. ඉතින් ඒ වගේ දැන් අපිට දැන් රූපය කියන ඇහෙනකොටම නැත්නම් රූපයක් දකිනකොටම අපිට වෙන එක මගේ කියලා. සද්දයක් ඇහෙනකොටම ඒක මගේ. නැත්නම් මිදීමක් ඇති වෙනකොටම ඒක මගේ වෙලා තියෙන. ඒ නිසා තමයි අපිට ඒකේ අර හට ගැනීම හොයන්න යන්නේ නැහැ. ඉතින් ඒකයි මේවා පිළිබඳව ඒකයි රූපය කියන්නේ මොකක්ද කියලා අවබෝධ කරගන්න ඕන. ඒ අවබෝධ කරගත්තාම තමයි යන්නේ ඒවා පිළිබඳව අපි තවත් හොයන්න බලන්නේ. ඒකයි ධම්මවිචය කියන්නේ ඒකයි හොයන්න තමයි ඒක පිළිබඳව අපිට හොඳට අර සිහිය නුවණ ආදී පිහිටන්නේ. ඉන්ද්‍රිය ධර්ම, බොජ්ජංග ධර්ම දියුණු වෙලා යන්නේ. ඉතින් ඒ නිසායි බුදුරජාණන් වහන්සේ මේවා පිළිබඳව ශ්‍රාවකයා දක්ෂතාවය කියන දේ ඇති කරගන්න ඕනේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ මේ උත්තේවරණ කතමංච බික්කේ රූපං. මහණෙනි රූපය කියන්නේ මොකද්ද? චත්තාරෝච මහා භූතා චතුන්නංච මහා භූතානං උපාදාය රූපං. සතර මහා ධාතුත් එම නිසා සකස් වෙච්ච දේවල් වලට තමයි රූප කියන්නේ. ඒතර අපි රූපයක් දකිනකොටම ඒවා සතර මහා ධාතුන්ගෙන් හටගත්තා කියලා සිහිය තමයි උපදව ගන්න ඕනේ. නුවණ තමයි උපදව ගන්න ඕනේ. අපිට රූපයක් දකිනුට අපි අවබෝධ වෙන්න ඕනේ මෙතන තියෙන මොකද්ද? සතර මහා ධාතු කියලා. ඒකයි. එතකොට තමයි යන්න හරියට අපි රූපේ පිළිබඳව අවබෝධ කරගන්න. ඒ වගේම රූපයක් දකිනවා සතර මහා ධාතුන්ගෙන් හටගත්තා නම් ඒක මොකද්ද? සංස්කාරයන්නේ. සංස්කාරය නේද? ඒක සංස්කාරයක්. ඒකයි. ඉතින් ඒ විදිහට අර රූපේ පිළිබඳව අපි මේ රූපය මේ අවබෝධ කරගන්න ඕනි. මේ රූපය කියන්නේ සතර මහා ධාතුත් එම නිසා හටගත් දෙයක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ඉදං උච්චති බික්කේ රූපං ආහාර සමුදය රූප සමුදයෝ ආහාර නිරෝධා රූප නිරෝධෝ කියන. ඒතර මේ රූපය කියන්නේ නිතරම සකස් වෙන දෙයක්. ඒකයි ස්වරූපය කියන්නේ සකස් වෙන දෙයක්. දැන් අපි කය ගත්තොත් අපි ඒකට රූපය කියනෝනේ. ඒතර ඒකත් මොකද? ඒකත් සතර මහා ධාතුන්ගෙන් හටගත්ත දෙයක්. කය ගත්තා. මේකනේ සතර මහා ධාතු හැටියට පෙන්වන්නේ. මේ කයේ තියෙන තද ගොරෝසු ස්වභාවයෙන් අසු කේස්ලොම් නියදත් සම්මස්නාර ඒවා පඨවි ධාතු හැටියටත් මේ කයේ තියෙන වැగిරෙන දීර්ඝ ස්වභාවයෙන් පිතසම සැරවේවා ආපෝ ධාතු හැටියටත් මේ කයේ උණුසුමාදී තේජෝ ධාතුට මේ කයේ තියෙන වායු ස්වභාවය වායු ධාතු හැටියටත් දේශනා කරනවා. ඒතර මේක අපි කය ගත්තම අපි රූපේ හැටියට කතා කරනකොට අපි කය කියනකොටම නැත්නම් රූපේ කියනකොටම මතක් වෙන්නේ මොකද්ද? සතර මහා ධාතුන්ගෙන් හටගත්ත දෙයක් මේක. එතකොට මේක සකස් වෙච්ච දෙයක්. එතකොට මොකෙන්ද සකස් වුනේ? දැන් කය කියන්නේ නිතරම සකස් වෙන දෙයක්. මොකද හේතුන්ගෙන් යැපෙන එකක්. එතකොට මොකෙන්ද? ආහාර නිසා. සතර ආකාර ආහාර නිසා තමයි මේ රූපය කියන නිතරම පවතින්නේ. එතකොට ඒ ආහාර හතර තමයි කබලින්ක ආහාර, පස්ස, මනෝ සංචේතන, විඥාන කියන. මේ ආහාර හතරෙන්ම මේ කය සකස් වෙන්නේ. දැන් අපි ගත්තොත් කය කියන දේ හරහා අපි සමහරලාට දේවල් දැනගන්නවා නේද? කය හරහා දේවල් දැනගන්නවා. නමුත් අපි දැනගන්නකොටම ඒක මම දැනගත්ත දෙයක් හැටින්නේ. මගේ කයෙන් දැනගත්ත දෙයක් හැටින්නේ නේද? නමුත් කයට දේවල් දැනගන්න, හඳුනා ගන්න මුකුත් කරන්න බෑ. හේතු හටගත්තොත් හටගන්නවා මිසක නැත්නම් ස්වභාවිකව කයට එහෙම ගතියක් නැහැ. දැන් කයට අනතුරක් තිබ්බත් ඒ අනතුර කයට හඳුනා ගන්න පුළුවන්ද? බෑ. හඳුනා ගන්න ස්පර්ශ වෙන්නම ඕනේ. නැත්නම් විඥානය පහළ වෙන්නම ඕනේ. එහෙම නැතු කයට හඳුනා ගැනීම කියන එක සකස් වෙන්නේ නැහැ. ඒකයි. හැබැයි හඳුනා ගත්තට පස්සේ කවුරු හඳුනා ගත්ත හැටියටද කියන්නේ? මම හඳුනා ගත්තා කියලා කියන්නේ. මම සර්පියෙක් දැක්කම ආර විදිහට මම බය වුණා. ඇඟ වෙවුලුවා. නේද? හැබැයි සර්පයා ළඟ පැයක් විතර හිටියොත් එහේ නිදාගෙන ඉන්නකොට වෙවුලයිද එහෙම? දැන් අනතුරක් ළඟ තියෙනවා. ඒතර කයට හඳුනා ගන්න පුළුවන්ද? බෑ. එතන හඳුනා ගැනීම කියන එක සකස් වීමක් මිසක් ඇත්තටම ඒක මං හඳුනාගත් එකක් නෙවෙයි. ඉතින් මගේ කය හඳුනාගත්ත නේද? කල් ඇතුළට නැගිටලා යන්න එපේ
නේද? සර්පය එනකොට එහෙනම් නැගිටලා දුවන්න ඕනේ. එහෙම දුවන්න විදියක් නැහැ. කයට එහෙම ඒකයි. කය සකස් වෙන ධර්මතාවයක් කියන්නේ ඒකයි. කියන්නේ සංස්කාරයක් කියන්නේ ඒකයි. ඒතර හේතු හටගත්තොත් කය තුලින් ඒ විවිධ සකස් වීම වෙනවා. කියන්නේ කයට දේවල් හඳුනා ගන්න පුළුවන්, කය හරහා දේවල් විඳින්න පුළුවන්, කය මෙහෙම ක්‍රියාත්මක කරන්න පුළුවන්. මේ ඔක්කොම අර ආහාරයන් සකස් වුණොත් තමයි තියෙන්නේ. ඒකයි. ආහාර නිසා තියෙන්නේ. දැන් ආත්පා කුලවන මේ ඇස්පිල්ලම් ගහන ඔළුව හොලන ඔක්කොම වෙන්නේ මොකෙන්ද? චේතනාවත් තුලින්. කයට එහෙම ඔළුව හොල්ලන්නවත් මොකුත් කරන්න බෑ. අපි හිතනවා එහෙම මං කරන දේවල් වගේ තමයි තේරෙන්නේ නේද? දැන් අපි ඔළුව හොල්ලෝල් හිටියොත් එහෙම අපි ඇයි ඔයා නිතරම ඔළුව හොල්ල ඒ මගේ හැටි කියනවා නේද? එතකොට ඒ වගේ හැටි කියනවා. දැන් ඇත්තටම කය හැටියක්ද? නෑ. කය හැටියක් නෙවෙයි. චේතනාවක් පහළ වුණොත් වෙන දෙයක්. කවුරු කිව්වොත් ඔයා ඔළුව හොල්ලන මාර කැතක් අපතේ නැත්නම් ඔය හරි ලස්සන කෙනෙක් ඔළුව හොල්ලන ඉඳ තමයි ඔයාගේ කැත තියෙන්නේ කිව්වොත් එහෙම මොකද වෙන්නේ? ඊට පස්සේ අදිෂ්ඨාන කරගන්නවා චේතනාවක් දෙද ගන්නවා හෙට ඉඳලා නම් මං ඔළුව හොල්ලන්නේ නැහැ කියලා. ඒතර හෙල්ලෙයිද? හෙල්ලෙන්නේ නැහැ. ඒතර බාන්න ඒක නිකන් ඉබේ වෙනවා වගේ නේද අපි හිතන්නේ. දැන් මේක මගේ පුරුද්දක් කියලා එහෙම කියන එහෙම කය එහෙම ගති මොකුත් නැහැ. ඔක්කොම චේතනාත්මකව සිද්ධ වෙන්නේ. ඒ නිසා මේ කය කියන්නේ නිතරම ආහාරයන්ගෙන් සකස් වෙන දෙයක්. ඒක ආහාර සමුදය රූප සමුදය කියන්නේ කය ගත්තත් අනිකුත් රූප ගත්තත් ආහාරයන් නිසා තමයි පවතින්නේ. ඊළඟට ආහාර නිරෝධා රූප නිරෝධ කියන ආහාර නිරුද්ධ වුණාම තමයි මේ රූපය නිරුද්ධ වෙන්නේ. ඒතර ආහාර නිරුද්ධ කරනවා කියන්නේ ආහාරයට තියෙන තණ්හාව නිරුද්ධ වෙන්න ඕනේ. ඒතර තමයි මේ රූපයෙන් කෙනෙකුට නිදහස් වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟට අය මේ වරියෝ අට්ටාංගික මග්ග රූප නිරෝධ ගාමිනී පටිපද මේ ආර්ය අෂ්ටාංග මාර්ගය තමයි මේ රූපය නිරුද්ධ කරන මාර්ගයේ ක්‍රමය කියනවා. ඒතර මේ රූපයට තියෙන තණ්හාව තියෙන තාක්කල් මොකද වෙන්නේ? ආයායේ මේ රූපේ පවතිනවා. ඒක ආහාර වලට තණ්හාව තියෙනකන් තමයි තියෙන්නේ. එතකොට ඒ රූපයේ තියෙන තණ්හාව නිරුද්ධ කරන්න නම් අපි ආර්ය අෂ්ටාංග මාර්ගයේම ගමන් කරන සම්මා දිට්ඨියම ඇති කර. කියන්නේ රූපය පිළිබඳව අපි තව තවත් සම්මා දිට්ඨිය ඇති කර ගන්න ඕන. රූපයේ තියෙන ස්වභාවය පිළිබඳව. ඊළඟට රූපය පිළිබඳව මොකද කරන්න ඕනේ? සම්මා සංකල්පනා කරන. රූපය ආස්වාදෙම කල්පනා කර කිව්වොත් මොකද වෙන්නේ? තව තව රූපයට බැඳෙනවා. ඒ විදිහට අර ආර්ය අෂ්ටාංග මාර්ගය තමයි රූප නිරෝධ ගාමිනී ප්‍රතිපදාව. ඊළඟට රූපේ බුදුරජාන් වහන්සේ පෙන්නන ආස්වාදයක් තියෙනවා. රූපේ ආස්වාදයක් තියෙනවා. ඉතින් බුදුරජාන් වහන්සේ දේශනා කරනවා රූපේ තියෙන ආස්වාදය තමයි යං රූපම් පටිච්ච උපජ්ජති සුඛං සෝමනස්සම්. මේ රූපේ නිසා යම් සතුටක් සොමනසක් හට ගන්නවා නම් අයං රූපස්ස අස්සාදු. මේක තමයි රූපේ ආස්වාදේ. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ රූපේ ආස්වාදයක් නැත්තම් නහිදන් සත්තා රූපස්මින් සාරජ්‍යති. ලෝකයා මේ රූපයට ඇලෙන්නේ නැහැ කියනවා. ඒතර මේකේ ආස්වාදය කියලා එකකුත් තියෙනවා. ඒක ආස්වාදයක් කියලා තියෙන. ආස්වාදයක් නැත්තම් කවුරුත් රූපේ කියන දෙයට ඇලෙන්නේ නැහැ. එතකොට ඒ වගේම රූපේ ආදීනකුත් තියෙන. ඒ ආදීන නිසා තමයි රූපයට කලකිරෙන්නේ. ඒකයි. එතකොට ශාවකයා මෙන්න මේ ආස්වාදයේ හැටියටත් හඳුනා ගන්න ඕනේ. ආදීන හැටියටත් එතර මේක තින ආස්වාදය තමයි මේ මුල් කරගෙන යම් සතුටත් සොම්නසක් හටගන්න. දැන් අපි උපද දවසේ ඉඳලා රූපය නිසා හැම මොහොතෙම හැම තප්පරේම දුක හටගත්තනම් එහෙනම් අපි රූපයට ඇලෙන්නේ නැහැ. ඒක හටග දවසේ ඉඳලාම අපිට දැනෙන තේරෙන්නේ විලේ ඉඳලාම සතුටක් සොම්නසක් කියන එකක් ඇති වෙන්නෙම නැහැ. ඇති කරගන්න බෑ. ඒතර මොකද වෙන්නේ? ඒකට අපි ඇලෙන්නේ නැහැ. ඒතර මේ මුල් කරගෙන අපිට යම් සතුටක් සොම්නසක් සකස් වෙනවා. අන්න ඒක තමයි රූපයේ තියෙන ආස්වාදය. ඊළඟට මේකේ තියෙන ආදීනව තමයි රූපය කියන්නේ මොකද්ද? අනිත්‍යයි වෙනස් වෙලා යනවා. රූපය කියන්නේ අනිත්‍යයි වෙනස් වෙලා යනවා. ඒක තමයි මේකේ තියෙන ආදීනව. ඒකයි. එතර රූපයේ දැන් එකම විදිහට තිබුණා නම් අපේ රූපය කියන දේ පිළිබඳව අපිට කලකිරෙන්නේ නැහැ. එතර රූපේ වෙනස් වෙන ඉඳ තමයි අපි රූපය පිළිබඳවන්න කලකිරීමක් ඇති වෙන්නේ. රූපේ ආදීනෝ. ඒක ඒ නිසා රූපය කියන්නේ නිතරම වෙනස් වෙනවා. ඊළඟට රූපේ නිස්සරණය තමයි යෝ රූපස්මින් චන්දරාග විනියෝ චන්දරාග පහනම්. මේ රූපය පිළිබඳව චන්දරාගය දුරු කිරීම තමයි නිස්සරණය කියන්නේ.
දැන් රහතන් වහන්සේලාට අපි කියන රූප සංකේ විමුක්තෝ කියලා රූපය ගෙවා දාලා උන්වහන්සේලා නිදහස් වුණා. එතකොට මොකද්ද කරලා තියෙන්නේ? රූපයේ තියෙන ඡන්ද රාගය උන්වහන්සේලා නැති කරා. එතකොට රූපයේ තියෙන ඡන්ද රාගය නැති කරන්න නම් මොකද්ද කරන්නේ? රූපී ආදීනෝ බලනවා. ඒකයි අපි රූපය අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් රෝගයක් හැටියට ගඬුවක් හැටියට තුවාලයක් හැටියට නේද? නොඒක ආකාරයේ ආදීනෝ බලනවා. ඒ ආදීනෝ බලනකොට තමයි රූපයේ තියෙන ඡන්ද රාගය මොකද වෙන්නේ? නැති වෙනවා. එතකොට රූපයේ තියෙන ඡන්ද රාගය නැතුනහම තමයි යන නිස්සරණය කියලා කියන්නේ. එහෙම නැතුව රූපේ නිස්සරණය කරනවා කියලා රූපේ නැති කරනවා කියන එක නෙවෙයි. ඒක අවබෝධ කරගන්න ඕනේ. දැන් මොකද නිරෝධ කිව්වහම අපිට හිතෙන්නේ මොකද්ද? නැති කරනවා කියන එකනේ. නේද? දැන් රූප නිරෝධ කිව්වම වේදනා නිරෝධ කිව්වම සංඥා නිරෝධයි කිව්වම මොකද වෙන්නේ? අපි හිතන්නේ ඒව නැති කරනවා කියලා. ඒකනේ සමහර අය භාවනා කරලත් කියන්නේ මම භාවනා කරා වේදනාව දැනුන්නේ සංඥා දැනුන්නේ කිසිම සිතවිල්ලක් ආවේ නැහැ. ඒතර එයා හිතනවා මොකද්ද? අර දුක නිරුද්ධ කරා කියලා. ඉතින් එයා අනිත් පැත්තෙන් අහලා තියෙනවා රූපය කියන්නේ දුකක්, වේදනාව කියන්නේ දුකක්, සංඥාව කියන්නේ දුකක්, සංස්කාර කියන්නේ දුකක්, විඥානීය දුකක්. ඉතින් ඔය දැන් නැත්තම් මොකද වෙන්නේ? එයා හිතන දුකින් අන නිදහස් කියලා. ඒකයි. ඉතින් ඒ නිසා ඒකයි ශාවකයා හරියට මේක දක්ෂ වෙන්න ඕනේ. වරද්ද ගත්තොත් අන්න ඒකයි. එතකොට එයා ඊට පස්සේ මොකද වෙන්නේ? වේදනාව දුකයි කියලා වේදනාව නැති කරගත්තොත් මොකද වෙන්නේ? සංඥාව දුකයි කියලා ඒක නැති කරගත්තොත් මොකද වෙන්නේ? ඒක නොදෙනී යන්න භාවනා කරොත් මොකද වෙන්නේ? ඒට පස්සේ ගිහිල්ලා අසඤ්ඤ ගිහිල්ලා උපදී. අසඤ්ඤ ලෝකේ නේද? ඒකත් සංස්කාරයක් බවට පත් වෙලා ඒ නිසා ගිහිල්ලා ආය අසඤ්ඤ ලෝකෙ ඉඳලා ආයෙත් ඉතින් ජරා මරණ කරා තමයි එන්නේ. ඉතින් ඒ නිසා මේවා ඒකයි දැන් මෙතන ඒකයි මේ රූපයෙන් නිදහස් වෙනවා කියන්නේ මොකද්ද? රූපයේ තියෙන ඡන්ද රාගය දුරු කරනවා කියන එකයි. නැත්නම් රූපෙන් නිස්සරණ කිව්වම අපිට අතහරිනවා කියන එකනේ. රූපය අතහරිනවා කියන්නේ මොකද්ද? රූපයේ තියෙන ඡන්ද රාගය තමයි අතහැරලා දාන්නේ. ඒකයි. ඉතින් ඒකයි ශ්‍රාවකයා අවබෝධ කරගන්න ඕනි. අයං රූපස්ස ආදී යෝ රූපස්මින් ඡන්ද රාග විනෝ ඡන්ද රාග ඉදං රූපස්ස නිස්සරණං කියනවා. මෙන්න මේ විදිහට මේ රූපේ පිළිබඳව කරුණු 7 අවබෝධ කරගන්න ඕනි. රූපය කියන්නේ මොකක්ද කියලා ඉස්සෙල්ලාම අවබෝධ කරගන්න ඕනි. ඊට පස්සේ රූපේ සමුදය අවබෝධ කරගන්න ඕනි. රූප නිරෝධය අවබෝධ කරගන්න රූප නිරෝධගාමිනී පටිපදාව අවබෝධ කරගන්න ඕනි. ඉතින් චතුරාර්ය සත්‍ය අපි පොදුවේ ගත්තත් දුක අවබෝධ කරගන්න ඕනේ. දුකේ හට ගැනීම අවබෝධ කරගන්න ඕනේ. දුක්ඛ නිරෝධය සහ දුක්ඛ නිරෝධගාමිනී පටිපදාව. ඒතර වෙන් කරනකොට අර ආසන්න හේතු තමයි කියන්නේ. දැන් අපි සමස්තයක් චතුරාර්ය සත්‍ය දුක්ඛ සත්‍ය කියලා එක කොටකට ගන්න. එතකොට ඒ දුක කියන දේ එක කාරණයකින් තමයි හේතුව පෙන්වන්නේ. ඒ තමයි තණ්හාව. ඒකයි. එතකොට දැන් පොදු කාරණයකට අපි ගත්තොත් එහෙම අපි ඔක්කොම ගත්තොත් එහෙම පොදුවේ කිව්වොත් එහෙම අපි එක මේකක් කියයි. අපි එක එක්කෙනාගෙන් අහන්න කිව්වොත් එහෙම ඔයාලට තියෙන ප්‍රශ්නේ මොකක්ද කියලා. එතකොට එක එක්කෙනා පුජ්‍යලික වුණාම Tamanට ආසන්නව තියෙන කරදරේ තමයි කියන්නේ. නේද? දැන් මේ ආවට පස්සේ මං අහන ඔක්කොටම තියෙන පොදු ප්‍රශ්නේ මොකක්ද? එතකොට සීතලයි කියේ මේවද. එතකොට එක එක්කෙනාගෙන් අහුවොත් එහෙම මට පොඩ්ඩක් මේ නේද? එක පොඩි Tamanට ආසන්නව තියෙන ප්‍රශ්න කියයි. ඒ වගේ තමයි දැන් අපි දුක්ඛ සත්‍ය හැටියට කතා කරාම ඒකට හේතු හැටියට කතා කරනකොට අපි නිතරම කියන්නේ මොකද්ද? තණ්හාව තමයි හේතුව හැටියට කියන්නේ. එතකොට දැන් මේවා වෙන් වශයෙන් ගත්තොත් දැන් රූප වේදනාව ගත්තොත් වේදනාවට ආසන්නම හේතු හැටියට පෙන්වන්නේ මොකද්ද? ස්පර්ශය. ඒකයි. ස්පර්ශය තමයි ආසන්නම හේතු හැටියට පෙන්වන්නේ. එතකොට ඊට පස්සේ තමයි ස්පර්ශයට හේතු හොයන්නේ. ඊට පස්සේ එහෙම ගියාම පස්සේ අන්තිමට ආයෙත් යන්නේ කොහෙටද? තණ්හාවටම තමයි යන්නේ. නමුත් අර ඒ දෙයට ආසන්නම කාරණේ හැටියට නිතරම අර වෙන් කරපුවම අපි ආසන්න හේතුවක් තියෙන ඒ හේතුව අල්ල ගන්නවා. සමස්තයක් ඇති කරගත්තාම සමස්තයට තියෙන හේතුව හොයා ගන්නවා. ඉතින් ඒ නිසා තමයි මේ දැන් චතුරාර්ය සත්‍ය අපි කියනකොට දුක්ඛ සත්‍ය කතා කරනවා. ඊට පස්සේ දුක්ඛ සමුදය තමයි තණ්හාව, දුක්ඛ නිරෝධය තමයි තණ්හාව නැතිවීම, දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාව තමයි ආර්ය අෂ්ටාංග මාර්ගය. ඒතර හැබැයි මේ දේවල් ඔක්කොම අවබෝධ නැත්නම් දුක්ඛ නිරෝධය කරන මේක රූප නිරෝධය ඊළඟට වේදනා නිරෝධය ඔක්කොටම හැබැයි ආර්ය අෂ්ටාංග මාර්ගය තමයි අන්න ගමන් කරන්න ඕන. රූපයේ තියෙන තණ්හා ප්‍රහාණය කරන්න නම් වේදනාවට තියෙන තණ්හා ප්‍රහාණය කරන්න නම් මේ ආර්ය අෂ්ටාංග මාර්ගයම තමයි ගමන් කරන්න ඕනේ. ඉතින් නමුත් අර ඒව වෙන් කරනකොට නිතරම ආසන්න හේතු
දේශනා කරන එකයි මේවට ශාවකයෝ වෙන්වෙන් වශයෙන් හරියට කුසල කියන්නේ අපි දක්ෂ වෙන්න ඕනේ. ඒකයි. සමත් දැන් පංච උපාදානස්කන්ධය කියනකොට ඒක හේතුව කියනකොට අපි එකපාරටම දක්ෂ වෙන්න ඕනේ මොකද්ද? තණ්හාව කියලා. කඩලා කිව්ව ගමන් අපි රූපේ හට ගැනීම දැනගන්න ඕන කිව්වොත් එහෙම එතකොට අපි අවබෝධ කරගන්න ඕනේ මොකද්ද? ආහාර හට ගැනීමෙන් තමයි රූපේ හටගන්නේ. වේදනාවේ සමුදය කියනකොට තණ්හාව කියන්නේ නැතුව අපිට එකපාරට සිහි වෙන්න ඕනේ මොකද්ද? ස්පර්ශය ඊළඟට. ඒ වගේම වේදනා සංඥා සංකාර තුනටම ස්පර්ශය. විඥානය කියනකොට අන නාම රූප. ඉතින් ඒක ඒවට ශ්‍රාවකයා හරියට කුසල කියන්නේ දක්ෂ වෙන්න ඕනේ. ඒතර තමයි යාට මේක හරියට අවබෝධ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් එයා විචිකිච්ඡා සැක සංකා වලට ලක් වෙනවා. අතන කියලා තියෙන දුක හටගන්නේ තණ්හාව. දැන් මෙතන කියනවා ආහාර කියලා නේද? ඉතින් ඊට පස්සේ තර්ක විතර්ක කර ඉන්න සිද්ධ වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යේහි කේචි බික්කවේ සමනාවා බ්‍රාහ්මනාවා. මහණෙනි මේ ලෝකේ යම් සමණේක් වෙන්න පුළුවන් බ්‍රාහ්මණේක් වෙන්න පුළුවන්. ඒවං රූපං අභිඤ්ඤාය මේ විදිහට රූපය කියන එක හරියට අවබෝධ කරගත්තොත් රූප සමුදයං අභිඤ්ඤාය රූපේ හට ගැනීම අවබෝධ කරගත්තොත් රූප නිරෝධං අභිඤ්ඤාය රූපේ නිරෝධය අවබෝධ කරගත්තොත් රූප නිරෝධගාමිනී පටිපදා අභිඤ්ඤාය රූප නිරෝධගාමිනී ප්‍රතිපදාව අවබෝධ කරගත්තොත් රූපස්ස අස්සාදම් රූපය ආස්වාදය අවබෝධ කරගත්තොත් රූපස්ස ආදීනුවන් අභිඤ්ඤාය රූපය ආදීනුව අවබෝධ කරගත්තොත් රූපස්ස නිස්සරණං අභිඤ්ඤාය රූපේ නිස්සරණය අවබෝධ කරගත්තොත් ඒ විදිහට මෙන්න මේ කරුණු හත පිළිබඳව අවබෝධ කරගෙන ඊට පස්සේ යා රූපස්ස නිබ්බිදාය විරාගාය නිරෝධාය පටිපන්නෝ ඊට පස්සේ යා මොකද කරන්නේ රූපේට නිබ්බිදාය කියන්නේ කලකිරෙන්න විරාගාය කියන්නේ නොයැලෙන්න නිරෝධාය කියන්නේ ඇල්ම නිරුද්ධ කරන්න පටිපන්නෝ පිළිපදිනවා යා තේ සුපටිපන්නාන්නේ අයට තමයි අපි කවුද කියන්නේ සුපටිපන්න කියලා. ඒතර බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයෝ ඉස්සල්ලාම කියන්නේ මොකද්ද? සුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ කියලා. අපි ඒතර කියනවා රාග දේශ මොහ නැති කරන මාවතට පිළිපන් නිසා තමයි සුපටිපන්න කියලා කියන්නේ. ඒතර ගත්තා අනිත් පැත්තෙන් අපිට කියන්න පුළුවන් රූපේට තියෙන ඡන්ද රාගය දුරු කරන්න යමෙක් පිළිවෙත් පුරනවා නම් ශාසනයට ප්‍රවේශුණා නම් එයා තමයි සුපටිපන්න කියලා කියනවා. ඒ සුපටිපන්නතේ ඉමස්මි ධම්ම විනය ගහදන්ති යමෙක් සුපටිපන්න නම් එයා මේ ශාසනය තුල පිහිටි ශ්‍රාවකයෙක් හැටියට කියනවා. ශාසනයට ඇතුළුණු ශාසනය තුල ස්ථාපිත ශ්‍රාවකයෙක් කියනවා. ආන්නේ අයට ඒකනේ අපි බුදුරජාණන් ශ්‍රාවක සංඝ කියනකොට ඒ අය සුපටිපන්න උජුපටිපන්න ආදී ගුණ වලින් අපි හඳුන්වන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යේහි කේචි බික්කවේ සමනාවා බ්‍රාහ්මනාවා මේ ලෝකයන් සමණේක් වෙන්න පුළුවන් බ්‍රාහ්මණයෙක් වෙන්න පුළුවන් ඒවං රූපං අභිඤ්ඤාය යත් රූපය අවබෝධ කරගන්නවා ඒවං රූප සමුදයං අභිඤ්ඤා රූපේ හට ගැනීමත් අවබෝධ කරගන්නවා රූප නිරෝධං අභිඤ්ඤා රූප නිරෝධයත් අවබෝධ කරගන්නවා රූප නිරෝධගාමිනී පටිපදං අභිඤ්ඤා රූප නිරෝධගාමිනී ප්‍රතිපදාවත් අවබෝධ කරගන්නවා රූපස්ස අස්සාදං අභිඤ්ඤාය රූපේ ආස්වාදේ අවබෝධ කරගන්න රූපේ ආදීනුවත් අවබෝධ කරගන්න රූපේ නිස්සරණයත් අවබෝධ කරගන්නවා. ඒ විදිහට රූප නිස්සරණ අභිඥා රූපස්ස නිබ්බිදා ඒ අය මොකද වෙන්නේ රූපයට සම්පූර්ණම කලකිරෙනවා. ඒ අය රූපයට කලකිරෙනවා. විරාගා ඒ අය රූපයට ඇලෙන්නේ නැහැ. ඊළඟට නිරෝධා ඇල්ම සම්පූර්ණ නිරුද්ධ කළ දානවා. අනුපාදා විමුක්තා රූපේ පිළිබඳව කිසිම ආකාරයක අල්ලා ගැනීමක් නැතු රූපයෙන් සම්පූර්ණම නිදහස් වෙනවා. තේ සුවිමුත්තා ආන්‍යයට තමයි කියන්නේ කවුද? මනාකොට නිදහස් වෙච්ච අය කියනවා. එයාට කියනවා සුවිමුත්තයි කියලා. යේ සුවිමුත්තා යමෙක් සුවිමුත්ත නම් එයාට කියනවා කේවලී. ඒ අය තමයි අන්න සියල්ල කරලා අහවර අය. ඊළඟට යේ කේවිලි යමෙක් කේවන එයාට කියනවා වට්ටන්තේ සන්නත්ති පඤ්ඤාපන. ආයයට උපතක් ආය පැවැත්මක් නැත්නම් ආය භවයක් කියන එකක් ආන්න පනවන්න පුළුවන් කමක් නැහැ. ඒ කවුද? රහතන් වහන්සේලා. දැන් අපි දන්නවා ශාසනයේ ඉන්නවා සේක පුජ්‍යලෝ අසේක පුජ්‍යලෝ කියලා. නේද? සේක කියන්නේ මොකද්ද? පුහුණු වෙන හික්මෙන අයට තමයි සේක කියන්නේ. අසේක කියන්නේ පුහුණු වෙලා
ඉවර කරපු අය ඒකයි අවබෝධය වෙලා අහවරයට එතර සේක කියන්නේ පුහුණු වෙන අවබෝධය සඳහා මාර්ගයේ ගමන් කරනයට තමයි සේක කියල කියන්නේ. එතොට ආර්යෂ්ඨාංක මාර්ගයේ ගමන් කරනයට තමයි අපි ඒ සේක පුද්ගලයෝ කියන්නේ. රහතන් වහන්සේලා කියන්නේ අසේක එතොට අසේ අට්ටංග සමන්නාගතෝ සේකා කියන සේක පුද්ගලයෝ අංගාටකින් යුත්තයි කියනවා. දසංග සමන්නාගතෝ අරහා රහතන් වහන්සේලා අංග 10කින් යුක්තයි කියනවා. එතකොට සේක පුජ්‍යලයන්ගේ තියෙන අංගාටමකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. සම්මා දිට්ඨියත් එයට තියෙනවා, සම්මා සංකල්පයක් තියෙනවා, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. එයට තමයි සේක පුජ්‍යලෝ කියන්නේ එකයි. අට්ටංග සමන්නාගතෝ සේකා කියනවා. එතකොට රහතන් වහන්සේලා දසාංග සමන්නාගතයි. උන්වහන්සේලාට තියෙනවා අංග 10ක් තියෙන. ඒ තමයි සම්මා ඥාන සහ සම්මා විමුක්තිය කියලා. ඒතර චතුරාර්ය සත්‍ය පිළිබඳව පරිපූර්ණ අවබෝධයක් උන්වහන්සේලා තියෙන එක තමයි සම්මා ඥානය කියලා කියන්නේ. අර ද්වාදසාකාර ඥාන දර්ශනයේම රහත් වෙනකොට තියෙනවා. සම්මා ඥාන සම්මා විමුක්ති කියන්නේ මනාකොට නිදහස් වෙලා. මොකෙන්ද? රූපයෙන් නිදහස්. ඒකයි රූපේ උන්වහන්සේලා රූපය හත්තාකාරයට අවබෝධ කරගෙන රූපයෙන් නිදහස් වෙලා තියෙන්නේ. ඒකයි විමුක්ති කියලා කියන්නේ. ඒකයි දැන් මේකෙත් කියන්නේ රූපස්ස නිබ්බිදා විරාගා නිරෝධා විමුක්තා තේසු විමුක්තා කියන්නේ අය මනාකොට නිදහස් වෙච්ච අය කියලා කියනවා. ඉතින් රහත් වුණා මේකයි උන්වහන්සේලාට විමුක්ති ඥානය කියලා තියෙන නිදහස් වුණා කියලා අවබෝධයක් උන්වහන්සේලාට තියෙනවා. එතකොට නිදහස් වෙන්නේ මොකද්ද? පංච ආනුපාදානස්කන්ධයෙන්. එතකොට නිදහස් උනේ පංච උපාදානස්කන්ධයට තියෙන මොකෙන්ද? චන්දරාගයෙන්. ඒකයි. අපි හොඳට නිස්සරණය කියන්නේ මොකද්ද? ඡන්දය. එතකොට නැත්තම් රහතන් වහන්සේලා පංච උපාදානස්කන්ධයෙන් නිදහස් කිව්ව ගමන් අපි හිතන්නේ එහෙනම් රහතන් වහන්සේලාට වේදනාවක් දැනෙන්නේ නැහැ. රහතන් වහන්සේලාට නම් කිසි දෙයක් හඳුනා ගන්න නැතුව ඉන්න පුළුවන් නේද? නමුත් එහෙම එකක් නෑ. රහතන් වහන්සේලාටත් අපිට වගේ වේදනාවක් දැනෙනවා. රහතන් වහන්සේලාත් අපි වගේ රහතන් වහන්සේට බැරි වෙලා තම්මා එහෙම ආවොත් හඳුනගන්න බැරි වේද? පුළුවන් නේද? ඇහුවොත් මර කවුද කිව්වොත් පංච උපාදානස්කන්ධයක් කියලා කියයිද? එහෙම කියන්නේ නෑ. ඒ මගේ අම්මා. උන්වහන්සේලාත් මගේ කියන එක විවහාර කරනවා. ඉතින් ඒ වුණාට ඒ නිසා සමහර දෙවියන්ට පව ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. දෙවියෝ ඇවිල්ලා බුදුරයන් වහන්සේ අහනවා මේ රහතන් වහන්සේලා අහං වදන්ති විවදෙය්‍ය මමං වදන්ති විවදෙය්‍ය මේ මම මාගේ කියලා කියන. ඇයි මේ දැන් මම මාගේ කියලා නැති කරා නම් ඇයි මේ ආයේ ඒවා භාවිතා කරන්න කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ කියනවා ලෝකේ සමඤ්ඤං කුසලෝ විදිත්වා වෝහාරමත්තං ඉති වෝහරෙය්‍ය. ඒකයි ලෝක විවාරය හඳුනාගෙන විවාහාර මාත්‍රයකට උන්වහන්සේලාත් මගේ කියලා කියනවා. ඒකයි මගේ කියලා කියනවා. මම කියනවා කියලා කියනවා. ඒක කියන්නේ මොකද? ආන ලෝක විවහාරය. ඒක ඉක්මවා යන්න උන්වහන්සේලාට අවශ්‍යතාවයක් නැහැ. ඒකයි ලෝකේ සමඤ්ඤං කුසලෝ විදිත දස්සලස ලෝකයාගේ විවහාරය හඳුනා ගන්නවා. ලෝකයා මොකටද මේ දේ පාවිච්චි කරන්නේ? එතකොට මේ පාවිච්චි ඒ විදිහට හඳුනාගෙන දැන් මේ සාමාන්‍ය දෛනික ජීවිත පැවැත්මට කතා කරන දේ උන්වහන්සේලා ඒක වෙනස් කරන්න යන්නේ නැහැ. දැන් ඇහුවොත් එහෙම පාත්‍ර දෙක තුනක් තියෙනවා රහතන් වහන්සේගේ පාත්‍රයක් ගිහින් ඇහුවොත් එහෙම කාගේද මේ පාත්‍රය කිව්වොත් එහෙම එතනදී අර උන්වහන්සේලාගේ අවබෝධයක් අන්න පෙන්වන්න යන්නේ නැහැ. මේක මගේ පාත්‍රය. නැත්නම් ඒක ධාතු හතරක් කිව්වොත් මේ ධාතු හතරටයිද මේ ධාතු හතරක් කිව්වොත් මොකද වෙන්නේ? පොඩි කොල්ලෙක්ගේ මවත උට මොකද වෙන්නේ? තේරුම් ගන්න බෑ. මේ හාමුදුරන්ට පිස්සු වෙන්න ඇති මං ඇහුවේ ඒක නෙමෙයි උත්තර දෙන්නේ කියලා. අරයා ඉතින් ඊට පස්සේ වරද්දලා පාත්‍ර ටික ඇරයි යනවා. ඊට පස්සේ අනිත් හාමුදුරුවෝ ළඟට ගියන් පස්සේ තමදට කියලාත් හරියට ගෙනාවේ නැතු නෑ කිව්වොත් අර හාමුදුරුවෝ කිව්වා ඒක මේ විදිහ මන් දන්නේ නැහැ මොකද්ද කියලා. මං ඉතින් අවුරුදු දෙකක් කරන් එතන මොකද වෙන්නේ? නිකන් අනවශ්‍ය ප්‍රශ්න අනවශ්‍ය ආශ්‍රව හවට ගන්නවා. අරයට ඊට පස්සේ හාමුදුරුවෝ කිරේ කේන්ති යනවා නේද? ඉතින් ඒ වගේ ඒකයි දක්ෂයි කියලා කියන්නේ. ඒකයි රහතන් වහන්සේ විවහාරයේ හැටියට. මොකද විවහාරයේදී තමන් අවබෝධ කරගත්ත කෙනෙක් කියලා පෙන්වන්න අවශ්‍යතාවයක් නැහැ. අපි තමයි විවහාරය තුල සාමාන්‍ය මිනිස්සු අතරත් අපි පෙන්වන්නේ නැහැ අවබෝධය. ඒතර ඉතින් සාමාන්‍ය මිනිස්සු මොකද වෙන්නේ? ඊට පස්සේ ඉතින් ඒවත් එක්ක ගැටෙනවා. ඒකයි ඊට පස්සේ උවත් එක තමයි ප්‍රශ්න. ගෙවල් වල ප්‍රශ්න උවත් එක තමයි තියෙන්නේ නේද?
ඉතින් ඒ නිසා රහතන් වහන්සේලේකයි විවාහාරය හැටියට දක්ෂ ලෙස පාවිච්චි කරනවා. මොකද උන්වහන්සේට අපිට තියෙන ප්‍රශ්නේ අවබෝධයෙන් ඉන්න අපි බැරි වුණත් මේක මගේ කිව්වොත් එහෙනම් මොකද වෙන්නේ? එතකොට හිතනවා මිනිස්සු එතකොට හිතයි මං රාත් වෙලා නෑ කියලා. හාමුදුරුවෝ කියවන කෝප්පිය යාගේ නේද? පාත්‍රය යාගේ කිව්ව එක මොකද වෙන්නේ? ඉතින් එතකොට මගේ කියලා එකක් තියෙනවා නම් එයා කෝද රහත් කියලා නේද? ඉතින් ඒ නිසා රහත්කම පෙන්වන්න ඕනේ නේද මොකද වෙන්නේ? මම රහත් වුණොත් නිතරම මාව ආරක්ෂා කර ගන්න ඕන. ගොඩක් වෙලාවට එන්නේ මම රහත්නේ. දැන් මම රහත් වුණ ගමන් මොකද වෙන්නේ? ඒ මම රහත් ආරක්ෂා කර ගන්න ඕන. ඉතින් ඒ නිසා හරි බයයි. වැරදුනොත් එහෙම නේද? ඒ නිසා හැම වෙලේම ආරක්ෂාව සඳහා රහතන් වහන්සේට එහෙම එකක් නැහැ. උන්වහන්සේට බය නැතුව ඕනි විවාහයක් කතා කරන්න පුළුවන්. ඒකයි. විවාහාරයට පාවිච්චි කරන මිසක විවාහාරයේ ඉක්මවා උන්වහන්සේලා මේව කරන්නේ නැහැ. ඒකයි මේ පංච උපාදානස්කන්ධය මේ නිරුද්ධ කරා කිව්වට අපි දැනගන්න ඕනේ ඒට තියෙන ඡන්ද රාගය සංඥාව නිරුද්ධ කරා කිව්වම මේ රහතන් වහන්සේලාට මේ ලෝකයේ දේවල් හඳුනා ගන්න බැරි ප්‍රශ්නයක් එහෙම නැහැ. ඒකයි අර රහතන් වහන්සේලා ගැන කියනකොට කියන්නේ න සංඤ සංඤී න විසඤ්ඤ සංඤී නෝපි අසංඤී න විභූත සංඤී කියලා. න සංඤ සංඤී කියන්නේ සාමාන්‍ය ලෝකයා හඳුනා ගන්න විදිහට දේවල් හඳුනා ගන්න යන්නෙත් නැහැ. දැන් අපි දේවල් දකිනකොටම නිට්ටයයි සුඛයි ආත්මයි කියලා හඳුනා ගන්නවා. ඒ විදිහට හඳුනා ගන්න යන්නෙත් නැහැ. ඊළඟට න සංඤ සංඤී ඊළඟට විසඤ්ඤ සංඤී කියන්නේ විසඤ්ඤ භාවයකුත් නැහැ. නිකන් පිස්සු හැදිච්ච ගතියක් වගේ. දැන් පිස්සුවෙකුගේ මොන හරි ගිහින් ඇව්වොත් එහෙම නේද? එයාට හඳුනා ගන්න බෑ. පිස්සු හැදුනහම නේද? සල්ලි දුන්නොත් මොකද ඌව කියලා වීසි කරලා දාන්න පුළුවන්. එයාට හඳුනා ගන්න අමාරුයි. අම්මා තාත්තා ගැන ඇහුවොත් මං ඒ කට්ටිය දන්නේ නැහැ කියලා කියන්න පුළුවන්. නේද? හතුරු හැටියට මේ කට්ටිය තමයි මාව මට මෙහෙම කරදර කරේ කියලා කියන්න පුළුවන්. ඉතින් හරි හඳුනා ගැනීමක් නැහැ. ඒ වගේම අපි ගත්තාම දැන් ඔපරේෂන් කරනකොටත් අපි විසඤ්ඤ කරනවා. නේද? ඒතකොට මේක කෑලි කැපුවත් අරෝම කරොත් මුකුත් දන්නේ නැහැ. ඒතකොට රහතන් වහන්සේගේ මානසිකත්වය එහෙම විසඤ්ඤ ස්වභාවයකුත් නෙවෙයි. ඒකයි විකෘති සංඥාගතියකුත් නැහැ. ප්‍රකෘති සංඥාවකුත් තියෙනවා. නමිසඤ්ඤ සංඤ්ඤ. ඒ වගේම නෝපි අසඤ්ඤී. අසඤ්ඤ භාවයකුත් නැහැ. හඳුනා ගන්න බැරි ප්‍රශ්නයකුත් නැහැ. ඒක රහතන් වහන්සේලා අසඤ්ඤ භාවයට පත් වෙලත් නැහැ. විභූත සංඤ්ඤය කියන්නේ සංඥාව නැති කරලත් නැහැ. ඒතර උන්වහන්සේලාත් දේවල් හඳුනා ගන්නවා. හැබැයි හඳුනාගන්නේ කොහොමද? අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන්. ඊළඟට ලෝකේ ව්‍යවහාර කරන දේවල් ඒ විදිහට හඳුනා ගන්නවා. ඒකයි. පරමාර්ථ ධර්මයන් ඒ විදිහට යථාර්ථය ඒ විදිහට අවබෝධ කර ගන්නවා. ඉතින් ඒ විදිහට ඒකයි නැත්තම් සංඥා විරහිත වුණොත් මොකද වෙන්නේ? උන්වහන්සේලාට සමාජගත වෙලා වැඩ කරන්න බැරි වෙලා යනවා. ඒකයි දැන් රහතන් වහන්සේලා නැත්තම් වැඩක් කරනකොට අවුල් වෙන්නේ ඇයි? සංඥා නැහැනේ. නේද? එහෙම එකක් නැහැ. දැන් බලන්න පළවෙනි ධම්ම සංගායනාව ගැන කතා කරපුවාම නේද? පළවෙනි ධම්ම සංගායන රහතන් වහන්සේලා පළවෙනිම මොකද කරලා තියෙන්නේ? කැඩිච්ච පිංචිච්ච හදපු එක තමයි පළවෙනිම කරලා තියෙන්නේ. දැන් අපි ධම්ම සංගායන පටන් ගත්තා නම් මොකද කරන්නේ? ඉස්සෙල්ලම ධම්ම සංගායනාව. ඊට පස්සේ තමයි කැඩිච්ච පිංචිච්ච හදන්න යන්නේ. අඩුපාඩු යන්නේ. එහෙමනේ නේද? වැඩක් පටන් කරගෙන යන්න බැරි නේද තමයි ඔන්න ඒකට පසුබිම් හදන්න යන්නේ. රහතන් වහන්සේලා ඉස්සෙල්ලම දෙයක් කරන්න ඉස්සෙල්ලා පසුබිම හදාගත්තා. මොකද 500ක් විතර ඉන්න ඕනි, ඉන්න සේනාසන ඕනි. ඉතින් ඒක ඔක්කොම උන්වහන්සේලා ඉස්සෙල්ලා පිළිවෙල කරගත්තා. දැන් අපි නම් කැඩිච්ච පිංචිච්ච අනිත්‍යයි කියලා අතල්ලා දානවා. දැන් උන්වහන්සේලා එහෙම නෑ, කැඩිච්ච පිංචිච්ච ආයේ ප්‍රතිසංස්කරණය කරනවා. ඒකයි. ඊළඟට ඒ විදිහට උන්වහන්සේලා සෑම දෙයක්ම කරනකොට හරිය පිළිවෙලට කරනවා. දැන් බුදුරජාන් වහන්සේ ශාසනය පිළිබඳව කියලා තියෙන වත් පිළිවෙත් කිව්වම දැන් සාමාන්‍ය මිනිස්සෙක් හිතනවටත් වැඩිය දේවල් හිතලා තියෙනවා. දැන් මේ බාත්රූම් එකට ගිහිල්ලා ඒ කාලේ තිබුණ එකක් පාවිච්චි කරන හැටි කියලා දෙන්නලා තියෙනවා. ඊළඟට ලිපක් පත්තු කරොත් ඒක පත්තු කරන ක්‍රමේ කියලා දීලා තියෙනවා. ලිපක් පත්තු ගන්න ඉස්සෙල්ලා අලු ටික අයින් කරලා අලු ටික අර පැත්තෙන් මුල්ලකට ඇදලා දාලා එහෙම ලිප් මලවන්න තහනම්. ඉස්සෙල්ලා අලු ටික අයින් කරලා එහෙම සුද්ධ කරලා තමයි ලිප මලවන්න ඕනේ. ඉතින් බණ්ඩේ පිළිවෙල. ඉතින් එහෙම තියෙන්නේ මොකද උන්වහන්සේලා අර ලෝකේ ඒ දේවල් කරන්න ඕනේ. ඒ දේවල් හොඳට හඳුනාගෙන තමයි උන්වහන්සේලා කටයුතු කරන්නේ. ඉතින් ඒ නිසා මේ දැන් අපිට මේක නිරෝධ කියනොත් නැත්නම් එකපාරටම හිතෙන්නේ මොකද්ද? රූපේ නිරුද්ධ කරනවා, වේදනා නිරුද්ධ කරනවා, සංඥා නිරුද්ධ. ඒක දුකයි. ඉතින් නිරුද්ධ කිව්වම දුක්ඛ නිරෝධ කිව්වම නේද? අපි හිතන්නේ මේවා නිරුද්ධ කරන්න තමයි එහෙනම් අපි අන්න මහන්සි ගන්න. ඉතින් ඒ නිසා තමයි අපි මේ සංසාරේ පුරාමත් අපි දුකට හේතුවක් දැක්කේ මොකද්ද? දුකම තමයි. දුකත්
දුකට හේතුවත් දුකම තමයි අපි හැමදාම දැක්කේ. ඒ නිසා තමයි අපිට සංසාරයෙන් එතර වෙන්න බැරි වුණේ. එතර බුදුරජාණන් වහන්සේ ධර්මයේ දුක්ඛ සත්‍ය කියන්නේ පරිඤ්ඤය ධර්මයක් මිසක් පහතබ්බ ධර්මයක් නෙවෙයි. ඒකයි දුක්ඛම් පරිඤ්ඤයයන් කියන්නේ දුක අවබෝධ කරගන්න ඕනේ. ඒකයි. දැන් මේ රූපය ගත්තා රූපේ අවබෝධ කරගන්න ඕන එකක්. ඒ අවබෝධ කරගන්න ගියාම තමයි රූපය කියන්නේ මොකද්ද? ඇයි රූපේ හටගන්නේ? රූපේ නිරෝධය, රූප නිරෝධගාමිනී ප්‍රතිපදා, රූපේ ආස්වාදය, ආදීනෝ නිස්සරණ. ඒකයි. ඒතර රූපේ නිරුද්ධ කරනවා කියන අපි කියවනේ ආහාර නිරුද්ධ වුණොත් තමයි රූපේ නිරුද්ධ වෙන්නේ. ඒත් ආහාර නිරුද්ධ කරනවා කියලා මොකද්ද කරන්නේ? තණ්හාව නැති කරනවා. ඒකයි. දැන් අපි කියමු අපි විඥාණයට තියෙන තණ්හාව නැති කරගන්නවා. එතකොට විඥාණයේ නැමැති මායාව නිසා මේ රූපය මුල් කරගෙන මුකුත් පස්ස නැති කරගන්නේ නැහැ. ඒකයි. එහෙම නැත්නම් අපි ස්පර්ශය අවබෝධ කරගන්නවා. එතකොට කයට ස්පර්ශ වෙන කිසිවම් මම මාගේ මට අයිති කියලා එහෙනම් ගන්නෙ නැහැ. ඇයි? ස්පර්ශය අනිත්‍ය නම් කය තුල සකස් වෙන විඳින් සංඥා වේදනත් එහෙනම් අනිත්‍ය වෙනවා. ඒකයි. ඒ විදිහට මේ එතකොට ආහාර නිරුද්ධ කරනවා කියන්නේ තණ්හාවම තමයි නිරුද්ධ කරන්නේ. ඒකයි. එතකොට ආහාර නිරුද්ධ කරනවා කියලා මේ මොකද ආහාර වශයෙන් තියෙනවත් දුක්ඛ සත්‍යම කාරණා තමයි නේද? දුක්ඛ සත්‍යම කාරණා වේදනාව කියන්නේත් මොකද ස්පර්ශය කියන්නේත් අපි දුක්ඛ සත්‍ය හැටියට කතා කරනවා. ඊළඟට චේතනා මනෝ සංචේතනාව කියන්නේත් දුක්ඛ සත්‍ය හැටියට කතා කරනවා. විඥානය කියන්නේත් දුක්ඛ සත්‍ය හැටියට කතා කරනවා. එතකොට නමුත් අර රූපය කියන දෙයට ආසන්නම හේතු හැටියට තියෙන්නේ ඒ කාරණා. ඒකයි. දැන් අපි දන්නවා නාම රූප පත්‍ය විඥානම් විඥාන පත්‍ය නාම රූපං කියලා. එතකොට නිතර මේවා ඕනෝන්ට උපකාරණ නිසා පටිච්චසමුප්පාද ධර්මයෙන් සමහර වෙලාවට දෙයක හේතුවක් තවත් දෙයකට ඒක ඵලයකුත් බවට පත් වෙන. එකම කාරණේ හේතුවකුත් වෙනවා ඵලයකුත් වෙනවා. ඒකයි පටිච්චසමුප්පාද පටිච්චසමුප්පන්න ධර්ම කියලා වෙන් කරලා දේශනා කරලා තියෙන්නේ. හැම ධර්මයක්ම පටිච්චසමුප්පන්න සහ පටිච්චසමුප්පාදයකුත් වෙනවා. තවත් දෙයකින් යැපෙන කෙනෙක් සහ එයා නිසා තවත් කෙනෙක් යැපෙනවා. ඉතින් ඒ විදිහට ඔක්කොම එකයි හේතුඵල හැටියට දේශනා කරන්නේ. ඉතින් ඒ නිසා අර ශ්‍රාවකයා ඒවා හොඳට ඒකයි ඒ පිළිබඳව දක්ෂ වෙන්න ඕනේ. නැත්තම් රූප නිරුද්ධ කරනවා කිව්ව ගමන් රූපේ නොදැනී ගියා නම් අන්න මේ ප්‍රශ්නේ විසඳෙන්න පුළුවන්. ඒ නිසා තමයි සංසාරේ පුරාවට අරූප ඥාන වැඩි වෙන්නේ. එයි අරූප ඥාන වැඩි වෙන්නේ. රූපය ආදීනෝ දකින්න. රූපය ආදීන දැක්කම එයා හිතන රූපියත් එක්ක අල්ලනින් දැන මේ ප්‍රශ්න තියෙන්නේ. නේද? ඒ නිසා තමයි අරූප ඥාන දිනු කරන්නේ. ඒතොර ඉතින් ওই ලෝකයේ තියෙන ওই නිමිති මොකුත් එයාට අහු වෙන්නේ නැහැ. මොකද ලෝකයේ තියෙන දේවල් අපි අල්ලන්නේ මොකක් කරාද? සතර මහා ධාතුත් එක්ක. නැත්නම් රූපත් එක්ක තමයි මේ ලෝකයේ තියෙන දේවල් අල්ලගන්නේ. ඒතොර අරූප වශයෙන් හිත වැඩුවම මොකද වෙන්නේ? අර රූප සංඥාය ගන්නෙ නැහැ. මොකද අපි රූප සංඥා වශයෙන් තමයි රූපයක් ගත්තත්, සද්දයක් ගත්තත්, ගඳ සුවඳක් ගත්තත්, රසක් ගත්තත් ඔක්කොම සතර මහා ධාතුන්ගෙන් හටගත් රූප සංඥා හැටියට ගන්න. එතකොට අර අරූපේ වැඩුව අය හිතනවා දැන් ඉතින් එහෙනම් ප්‍රශ්නෙන් ඔක්කොම නිදහස් කියලා. ඒකයි. ඉතින් ඒ විදිහට අපි සංසාරේ අර ඒක මම කිව්වේ අර හේතුවම සමහර කියන්නේ මේ දුකම තමයි අපි හේතුව කර ගන්නෙ. ඉතින් ඒකයි දැන් මේ රූපේ දුක නම් රූපේ නැති වුණා නම් අපි හිතනවා දුකෙන් නිදහස්. සමහර අය අනිත් පැත්තෙන් හිතනවා සංඥා වේදනා තමයි දුක. නැත්තම් හිතන එක තමයි දුක. දෙවියෙක් පව ඇවිල්ලා කියනවා යතෝ මනෝ නිවාරයේ යම් යම් අරමුණු වලින් මේ මනස වලක්ක ගත්තා නම් හරි හොඳයි. සබ්බත්තසෝ මනෝ නිවාරේ. ඒ නිසා හැම දෙයකින්ම හිත අයින් කරගත්තා නම් මේ ප්‍රශ්නේ ඉවරයි කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ කිව්වා එහෙම නෑ. අකුසලයෙන් හිත අයින් කරගත්තට කුසලයෙන් හිත අයින් කරගන්නේ නෑ කිව්වා. ඒක අකුසල වලින් තමයි හිත නැති කරන් කුසලයේ තුල හිත ආන්න පවත්වනවා. ඉතින් ඒ නිසා සමහර අය හිතුවා මේ හිතන එක තමයි හඳුනා ගන්න එක තමයි ප්‍රශ්නේ කියලා. ඒ අය ඒකේ ආදීන දකලා තමයි ඒ අය අසඤ්ඤ භාවනා දියුණු කරන්නේ. ඒ නිසා තමයි අසඤ්ඤ ලෝකේ යන්නේ. සමහර අය ඉතින් ඊට පස්සේ සමහර රූපයේ දුකක් කියලා ඊට පස්සේ භාවනා කළා ඊට පස්සේ මේ අරූප ඥාන දියුණු කරනවා. ඒ වෙත් එක එක සමහර අය ආදීන දකලා තමයි අර නේව සංඥානා සංඥා දක්වා ඊට පස්සේ එතනින් එහාට යන්න බෑයි. එයා හිතන්නේ දැන් මේ සංඥා වේදනා
ක්‍රියාත්මක වෙන එක දැන් ඊට පස්සේ යායට සංඥා වේදනා දැනෙන්නේ නැහැ. ඒ කියන්නේ නේව සංඤී නා සංඤී කියන්නේ සංඥා ඇත්තෙත් නැහැ නැත්තෙත් නැහැ. ඉතින් ඒතකොට හිතන දුකින් සම්පූර්ණම නිදහස් කියලා. ඉතින් ඒ විදිහට සංසාරේ පුරාවටම අපි එකයි අර දුකම සමයි සමහර බොහෝ දුරට අපි හේතුවත් හැටියට දකින්නේ. දැන් උනත් එහෙමනේ දුක්ඛ නිමිතිමත වලට තමයි අපි ඇඟිලි දික් කරන්නේ. අරයා නිසා මෙයා නිසා නේද? එතකොට ඒවා බුදුරජාන් වහන්සේ පරිඤ්ඤය ධර්ම මිසක්වා පහතබ්බ ධම්ම නෙවේ. ඒවා අවබෝධ කරගන්න. ඒ වගේ ස්වභාවය අවබෝධ කරගන්නවා. ඒ දැන් රූපේකයි මේ ස්වභාවය අවබෝධ කරගන්න. හත් ආකාරයකටම අවබෝධ කරගන්න ඕන. ආන්න එතකොට තමයි අපි රූපේට ආන්න කලකිරෙනවා. එතකොට නිස්සරණය කියලා මේකේ පැහැදිලිවම කියන මොකද්ද? රූපයෙන් නිදහස් වුණා කියලා කිව්වොත් කෙනෙක් කියන මං රූපයෙන් නිදහස් වුණා. එතකොට අපි දැනගන්න ඕනේ මොකද්ද? රූපේට තියෙන චන්දරාගය යා නැති කරලා. රූපේට තියෙන චන්දරාගය නැති කරලා. අපි කිව්වොත් ඔය රූපයෙන් නිදහස් කොයි තියෙන්නේ කිව්වොත් එහෙම නේද? එහෙම නැත්නම් වේදනාව නිරුද්ධ කරා කිව්වොත් එහෙම එතකොට අපි දකින්න ඕනේ වේදනාවට තියෙන චන්දරාගය ආන්න නැති කරා කියලා. ඉතින් ඒ නිසා මේ ධර්මයේ තුල හොඳට අවබෝධ කරගන්න ඕනේ. දේවල් නොදෙනී යන්නවත් භාවනා කරනවා නෙවෙයි. නොපෙනී යන්න භාවනා කරනවත් නෙවෙයි. මොකද නොඇලී ඉන්න තමයි භාවනා කරන්නේ. නොඇලී ඉන්න. නොදෙනී යන්න එහෙම නෙවෙයි. ඒකයි දේවල් දැනෙන්නේ නැහැ, ඇහෙන්නේ නැහැ කියන එක නෙවෙයි. දේවල් වලට අන්න ඇලෙන්නේ නැහැ කිව්වනම් අන්න ඒක තමයි අවබෝධය තියෙන්නේ. ඒක දෙයකට තමන් නොඇලී ඉන්න පුළුවන් නම් එතන තමයි අවබෝධය තියෙන්නේ. ඒතකොට ඒවා ඒ විදිහටම පවතිනවා. දැන් රහතන් වහන්සේලා කාමයේ ගැන කියනකොට කියන්නේ බුදුරජාණන් වහන්සේ කියනවා තිට්ඨානි චිත්‍රානි තතේවලු ලෝකේ තියෙන විසිතුරු දේවල් එහෙමම තියෙනවා. අතෙත්ත දීරා විනයං චිතන්දං අන්න නුවණැති කෙනා තමන්ගේ ඡන්දය නැත චන්දරාගය දුරු කරනවා. ආනේ. ඒතර කාමයේ එහෙමම තියෙනවා. ඒතර කාමයේ පිළිබඳව නෑ කියන්නවත් රූප නෑ, ශබ්ද නෑ, සින්දු කියලා එකක් මේ ලෝකේ නෑ. එහෙම කියන්න අවශ්‍යතාවයක් නෑ. ඒව එහෙමම තියෙනවා. ඒව මොනවද? ඒව සංකාර. ආන්න ඒකයි. නෑ කිව්වොත් ඉතින් ඒතර මොකද වෙන්නේ? නෑ කිව්වොත් එහෙම මොකද වෙන්නේ? ඒතර ආන්න ඒක දෘෂ්ටියක් වෙනවා. නැත කියන අන්තයට යනවා. ඒකයි. ඒව සංස්කාර ධර්ම. අපිට තියෙන සද්ද නෑ, සින්දු නෑ කියන එකක් නෙමෙයි මොකන්ද? සින්දු වලට ආන චන්දරාගයක් නැහැ. ඒ රහතන් වහන්සේට සින්දුවක් කරනකොට ඇහුවොත් එහෙම සින්දුවක් ඇහුණාද කිව්වොත් නෑ කියනවද? නෑ ඇහුණා. හැබැයි උන්වහන්සේට එහෙම ඒකේ ආන ඒකයි. ඒ උන්වහන්සේ ඒක නොදැනී යෑමක් මොකුත් නැහැ. උන්වහන්සේට දැනනවා මේ මිනිස්සෙක් දකින්න. ඉතින් උන්වහන්සේලාට ඒක උන්වහන්සේලාගේ ස්වභාවයෙන් තමයි මේ මිනිස්සු බුදුරයන් වහන්සේ කියන සින්දු කියනවා කියන්නේ අඬනවා කියන එක. ඉතින් උන්වහන්සේලාට ඒ අර්ථයෙන් තමයි අයියෝ මේ මිනිස්සු තමන්ගේ වේදනාව නැති කරගන්න මේ අඬනවා. ඉතින් ඒකනේ මිනිස්සු නේද කියන්නේ මේ සින්දුවක් කිව්වම ටිකක් නේද? තියෙන දුක් නැති කරගන්න ඉතින් අපි අඬන්නෙත් ඒකටනේ නේද? ඒ වගේ බුදුරයන් වහන්සේ කියනවා මේ ආර්ය විනය මේ ගායනය කියන්නේ ඇඳීමක් කියනවා. ඒක ආර්ය විනය එකක්. ඒකයි. ඒතර රහතන් වහන්සේලාට කෙනෙක් ගීත ගායන කරන උන්වහන්සේගේ පැත්තෙනුත් පේනවා, ලෝකයා කතා කරන පැත්තෙනුත් පේනවා. ඒකයි. කෙනෙක් ඇවිල්ලා කිව්වොත් එහෙම මට සින්දු කියන මට හරි කරදරයි භාවනාවට කිව්වොත් එහෙම. ඒතර රහතන් වහන්සේ කියන සින්දු කියලා එකක් නැහැ නේ මේ ලෝකේ. කොහොමද වැටුනේ? නේද? එහෙම එකක් නැහැ. ඒතර උන්වහන්සේගේ ආදීනව කියලා එකෙන් වලකින ඒවා කියලා දෙනවා මිසක්ක අර තර්කයක් අමුතුවෙන් මතු කරන්න යන්නේ නැහැ. එයාට තේරෙන භාෂාවෙන් ඊට පස්සේ කියලා දෙනවා මිසක්ක එයාට සින්දු නැහැ කිව්වොත් ඉතින් එයා බලනකො නැත්තම් කොහොමද මට ඇහෙන්නේ කියලා. ඒකයි. දැන් මම මගේ භාවනාවත් කරලා දැන් මේ හිත විශ්සිත උනේ. ඉතින් කොහොමද කියලා ඊට පස්සේ එයාට ලොකු ගැටලුවක් වෙනවා. ඉතින් ඒ නිසා ඒවා ඔක්කොම උන්වහන්සේලා එකයි සංස්කාර ධර්ම හැටියට දැකලා තියෙන නිසා ඒක මේකේ බුදුරජාන් වහන්සේ ශාවකයා හොඳට දක්ෂ වෙන්න ඕනේ. ඒකයි කුසල කියන්නේ ඒකයි. ඒතට සීක පුජ්‍යලයා පවා ඒකයි මේවා පිළිබඳ හොඳ අවබෝධයක් තියෙනවා. එයාට නැත්තේ මොකද්ද? මේකේ චන්ද්‍රාගේ පමණයි තාම දුරු කරලා නැත්තේ. මේකේ තියෙන ස්වභාවයන් ඔක්කොම යත් අවබෝධ කරගෙන රාතන් වහන්සේ අවබෝධ කරගත්තේ විදියටම අවබෝධ කරගෙන තියෙන. හැබැයි වෙනස තියෙන මොකද්ද? චන්ද්‍රාගය දුරු කරලා නැහැ. ඒකයි දිට්ඨිය කියන එක කඩාගෙන තියෙන්නේ. දැන් මේවා පිළිබඳ අපිට තියෙන දිට්ඨියක්. සාමාන්‍ය ලෝකයට රූපය ගත්තොත් රූපය පිළිබඳව තියෙන්නේ දිට්ඨියක්. සකස් වෙන රූපය අපිට පේනවා නිත්‍ය හැටියට. ඒකයි වෙනස් වෙන රූපේ තියෙන හැටියට පේනවා. දුක උපදින රූපේ
සැපහැටිට පේනවා අයිති නැති රූපය මගේ වගේ පේනවා ඉති ඒ විදිහට තමයි සංස්කාරයක් වූ රූපය අපිට පේනවා මම්මාගේ මට හිතේ කියලා. ඉතින් ඒ විදිහට අපි ඒකයි රූපය පිළිබඳව අනුභවයෙන් ඉන්නේ. ඒතර සෝතාපන්න වෙනකොට රූපය පිළිබඳව අවබෝධය ඇති කරගන්න. ඒකයි රූපං අභිඥාය කියලා කියන රූපය අවබෝධ කරගන්න. රූපය කියන්නේ මොකක්ද කියලා අවබෝධ කරගන්න. ඒතර සතර මහා ධාතුත් එම නිසා හටගත් දෙයක් මේ රූපය. ඊළඟට එයා දන්නවා රූපය කියන්නේ මොකද්ද? හටගන්න දෙයක්. හටගන්න හේතුවත් දන්නවා. ඒ නිසා තමයි රූපයට සංස්කාරයක් හැටියට අවබෝධ කරගන්නේ. ඒකයි අර බුදුරජාණන් වහන්සේ කියන සෝතාපන්න කෙනෙක් මේ ලෝකෙ කිසිදු දෙයක් නිත්‍ය වශයෙන් ගන්නෙ නැහැ කියන නේතන්තහනම් විජිතයක වෙන්නේ නැහැ. ඇයි හැම දෙයක්ම වෙනස් වෙන දේවල් හැටියට පේන්නේ. ඒ හේතුව මොකද හැම දෙයකම පේනවා හට ගැනීම සහ නැතිවීම. මේක තමයි අර මුල්ම අවබෝධය අපි කියන අඤ්ඤාසි වත බොහෝ කොණ්ඩඤ්ඤ මේක දැනගත්තා. මොකක්ද දැනගත්තේ? යංකින්චි සමුදය ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මං යමක් හේතුන්ගෙන් සකස් වුණාද එය හේතු නැති වුණු ගමන් නැති වෙලා යනවා. ඒකේ එතකොට හට ගැනීමක් දන්නවා නිරෝධයක් දන්න එක තමයි සමුදය වය කියලා කියන්නේ. ඉතින් එතකොට සෝතාපන්න වෙනකොට ඒ අවබෝධය තියෙන මේ එතකොට කරුණු හත පිළිබඳව එයාටත් අවබෝධය තියෙනවා. හැබැයි ඒ අය මේක අවබෝධ කරගෙන මොකද්ද කරන්නේ? එයා දන්න රූපයේ මෙහෙම වුණාට රූපයේ තියෙන චන්දරාගේ තාම තියෙනවා. ඒක චන්දරාගේ දුරු කරන්න තමයි ඊට පස්සේ ආයෙ මොකද කරන රූපේ ආදීනුම බලනවා. ආදීනුව බලන්න තමයි අන්න යම් දවසක මොකද වෙන්නේ? චන්දරාගේ සම්පූර්ණ නැති කරලා රූපයෙන් නිදහස් වෙනවා. ඒ කෙනාට තමයි ඊට පස්සේ කියන්නේ කවුද? රහතන් වහන්සේ කියලා. ඉතින් රහතන් වහන්සේත් ගත්තා එකයි රූපං අභිඥාය රූපය අවබෝධ කරගෙන රූපේ හට ගැනීම නැතිවීම නිරෝධේ ආස්වාදාදී නිස්සරණ මේ හත් ක්‍රමයෙන් උන්වහන්සේත් අවබෝධ කරගෙන අන්න රූපේ නිදහස් වෙනවා කියනවා. ඉතින් උන්වහන්සේලාට තමයි අර කේවලී කියලා කියන්නේ උන්වහන්සේලා රූපේ සම්බන්ධව අය කළ යුතු කිසි දෙයක් උන්වහන්සේලාට නැහැ. ඉතින් ඒ නිසා හැම දිනාටම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුලින් මේ රූපේ පිළිබඳ මේ සත්‍යාකාරයට අවබෝධ කරගෙන මේ ධර්ම පිළිබඳව අවබෝධ කරගන්න ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. අපි හෙට දිනේදී ඉතිරි කොටස ශ්‍රවණය කරමු. අද දිනේද අපි තාම ශ්‍රද්ධා ගෞරවවත් යුතු ලෞතර භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ අපේ ජීවිත සුවපත් කරන්නට දේශනා කරපු උතුම් වටිනා ධර්මය ඊ타ම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් බත්ති මේ මොහොතේ ශ්‍රවණය කරන්නට යෙදුණා. ඒ තුලින් අපේ චිත්ත සංතාන තුල අප්‍රමාණ පුණ්‍ය ශක්තියක් අත්පත් වෙනවා. ඒ වගේම අද දිනේදී ධර්ම දේශනා සඳහා දායකත්වයේ සැපයීමෙන් ධර්ම දානමය පින්කම සිද්ධ වෙනවා. ඒ වගේම දේශනා කිරීමෙන් අමෘත දානමය පින්කම සිද්ධ වෙනවා. ඒ වගේ මේ දේශනා ශ්‍රවණය කිරීම තුළ අපිට භාග්‍යතුන් වහන්සේ කෙරෙහි මහා ශ්‍රද්ධාවක් ඇති වෙනවා. සම්මා සම්බුද්ධෝ භගවා ඒකාන්තයෙන් බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධයි ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ මනාකොට දේශනා කළා තියෙනවා. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ තථාගත ශාවක සංඝයා මේ රාග දේශ මොහ ආදී නැති කිරීමේ මාවතට පිළිපන්නා. ඉතින් මේ විදිහට ත්‍රිවිධ රත්නය කිරීම අපිට මහා ශ්‍රද්ධාවක් ගෞරවබද්ධයක් ඇති වෙනවා. මේ දේශනාවන් ශ්‍රවණය කිරීම තුළ ත්‍රිවිධ රත්නය කෙරේ ප්‍රසාද සිතක් ඇති වුණොත් ඒක අපිට බොහෝ කාලයක්ම හිතසුව පිණිස හේතු වෙනවා. ඉතින් ඒ නිසා මේ මොහොතේදී අපේ චිත්ත සංතාන තුළ අප්‍රමාණ පුණ්‍ය ශක්තියක් අත්පත් වෙනවා. ඉතින් අද දිනේදී විශේෂ පුණ්‍ය අනුමෝදනාවන් සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. අද දෙසැම්බර් මාස 12 වෙනි දින ධර්ම දේශනා සඳහා අනුග්‍රහය දක්වන්නේ චාමින්ද ජයසූරිය මහත්මයා ධර්ම දේශකයන් වහන්සේලාගේට නිදුක් නිරෝගී භාවය වෙනුවෙනුත් ඒ වගේම දෙසැම්බර් වන 11 වන ඊයේ දිනේ උපන්දිනයේ සැමරු හේමමාලි හෙට්ටි හේවා දයාබර බිනිඳගේ උපන්දිනය වෙනුවෙනුත් ඒ වගේම රත්නසිරි ජයසූරිය පියාණන් සුජාතා රාමචන්ද්‍ර මෑණියන් සරත් හෙට්ටි හේවා පියාණන් රම්‍යා අලුවිහාරේ මෑණියන් සහ පවුලේ සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවය ප්‍රාර්ථනා කරලා ඒ වගේම සියලු ලෝකවාසී සත්වයාට සිත සාන්තිය ප්‍රාර්ථනා සිදු කළා. ඉතින් අද දිනේදී මේ රැස් කරගත්තා වූ සකල විද කුසලාන සංස ධර්මයන්ගේ හේතුවෙන් බලයෙන් බුදුපසේ බුදුමහරහතුන් වහන්සේලාගේ අනන්ත ගුණානුභාව බලයෙන් හේමාලි හෙට්ටියේවා ඒ මහත්මියට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ දීර්ඝායුෂ ලැබේවා. රජුන්ගෙන් සරුන්ගෙන් ගින්නෙන් ජලයෙන් වස විසාදයකින් කිසිම අන්තරාවක් නොවේවා. කායික
මානසික සුවසානය ලැබේවා. සම්බුද්ධ ශාසනය මුල් කරගෙන දාන ආදී පින්කම් සීලාදී ගුණධර්ම සමත විපස්සනා භාවනාවන් දියුණු කරගෙන මේ ජීවිතේම චතුරාර්ය සත්‍ය අවබෝධය කරගන්න හේතු වාසනා වේවා කියලා දීර්ඝායු සම්පත් ලැබේවා කියලා අපි ආශිර්වාද සිද්ධ කරමු. ඒ වගේම රත්නසිරි ජයසූරිය පියාණන් සුජාතා රාමචන්ද්‍ර මෑණියන් සරත් හිටියේවා පියාණන් රම්‍යාලු විහාරයේ මෑණියන් ඇතුළු ඒ පවුලේ සියලු දෙනාටම සිත සාන්ති යහපත නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ දීර්ඝායුෂ ලැබේවා. සම්බුද්ධ ශාසනය මුල් කරගෙන දාන ආදී පින්කම් සීලාදී ගුණධර්ම සමත විපස්සනා භාවනාවන් දියුණු කරගන්න සත්‍ය ධෛර්ය වාසනාව චිරජීවනයේ දීර්ඝායුෂ ලැබේවා කියලා අපි ආශිර්වාද සිදු කරනවා. ඒ වගේම දෙසැම්බර් 12 වෙනි දින දානමය කටයුතු සඳහා අනුග්‍රහයක් වූ දෙසැම්බර් 13 වෙනි දින උපන්දිනය සමරන අශෝක කුමාරිහාමි මෑණියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය ප්‍රාර්ථනා සිදු කරනවා. ඒ වගේම ලබන්නා වූ නව වසර තුර සියලු දෙනාටම පවුලේ සෑම දෙනාට සිත සාන්තිය ප්‍රාර්ථනා කරනවා. අද දිනේදී මේ රැස් කරගත්තා සකල විද කුසලාන සංස ධර්මයේ හේතුවෙන් බලෙන් බුදුපසේ බුදුමහරහතුන් වහන්සේලාගේ අනන්ත ගුණානුභාව බලයෙන් අශෝක කුමාරයා මෑණියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ දීර්ඝායුෂ ලැබේවා. සම්බුද්ධ ශාසනය මුල් කරගෙන දාන ආදී පින්කම් සීලාදී ගුණධර්ම සමත විපස්සනා භාවනාවන් දියුණු කරගන්න සත්‍ය ධෛර්ය වාසනාව චිරජීවනයේ දීර්ඝායුෂ ලැබේවා. ඒ පවුලේ සියලු දෙනාට සිත සාන්ති යහපත නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවන ලැබේවා. ලබන්නා වූ වසර තුලත් තමන්ගේ දෛනික ජීවන කටයුතු පවත්වාගෙන යන්නත් ආධ්‍යාත්මික වශයෙන් ගුණ දියුණු කරගන්න සත්‍ය ධෛර්ය වාසනාව උදා වේවා කියලා අපි ආශිර්වාද කරනවා. අතීත සංසාරයේ පටන් මේ දවස දක්වා අප නම් මේ පරලෝකයේ අන්තාක් ඥාති මිත්‍රාදීන් ඇත්තන් මව්පිය ගුරුවරු ආදී ඇත්තන් ඒ සියලු දෙනා වෙනුවෙන් අපි රැස් කරගත් උදාරතර පුණ්‍ය ධර්ම අනුමෝදන් කරමු. අපි රැස් කරගත්තා උදාරතර පුණ්‍ය ධර්ම අනුමෝදන් වෙලා ඥාතීන්ගේ ජීවිත සුවපත් භාවයට පත් වේවා කියලා පින් අනුමෝදන් සිද්ධ කරමු. ඒ වගේම සීලුම දෙවි දේවතාවන්ට මේ පින අනුමෝදන් කරමු. සීලුම දෙවියෝ මේ පින සාදු කියලා අනුමෝදන් වෙලා දෙවියන්ගේ ජීවිත සුවපත් කරගන්න සසර ගමන සුවපත් කරගෙන නිර්වාණ ධර්මය අවබෝධ කරගන්න මේ පින උපකාර වේවා කියලා පින් අනුමෝදන් සිද්ධ කරමු. ඒ වගේම මේ රැස් කරගත්තා වූ ධාරතර පුණ්‍ය ධර්මයන් ගේ හේතුවෙන් බලෙන් බුදුපසේ බුදුමහරහතුන් වහන්සේලා ගැනන්ත ගුණානුභාව බලෙන් කොරෝනා වසංගත රෝගී නිසා වෛද්‍ය ප්‍රතිකාර කරන ලබන සියලු රටවල ජනතාවට ඉක්මන් සුවය ලැබේවා. කරන වෛද්‍ය ප්‍රතිකාර 100% සාර්ථක වෙලා ඉක්මනින්ම නිරෝගී භාවය ලැබේවා. සියලු රටවල ජනතාවට මේ වසංගත රෝගයට ගොදුරු නොවී ඉතා ඉක්මනින්ම එයට තම දෛනික ජීවන කටයුතු සුපුරුදු පරිදි පවත්වාගෙන යන සත්‍ය ධෛර්ය වාසනාව උදා වේවා කියලා අපි ආශිර්වාද කරනවා. අද දිනේදී මේ ධර්ම දේශනාව සඳහා දායකත්වයේ සැපයූ පින්වත් සියලුම දෙනාටමත් පවුලවල දූ දරු ඥාති මිත්‍ර හිතයිසී සෑම දෙනාටමත් දානමාන කටයුතු සඳහා උදව් උපකාර කරපු ඒ වගේම සකස් කළ පූජා කරපු පින්වතුන් සියලු දෙනාටමත් ඒ වගේම මේ ධර්ම ශ්‍රවණය කරන පින්වත් සෑම දෙනාටමත් පවුලවල දූ දරු ඥාති මිත්‍ර හිතයිසී සෑම දෙනාටත් මහා සංඝ රත්නයටත් සිතක් වේවා සාන්තියක් යහපතක් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ ලැබේවා. රජුන්ගෙන් සොරුන්ගෙන් ගින්නෙන් ජලයෙන් වස විසාදයකින් කිසිම අන්තරාවක් නොවේවා. කායික මානසික සුවසානය ලැබේවා. සම්බුද්ධ ශාසනය මුල් කරගෙන දාන ආදී පින්කම් සීලාදී ගුණධර්ම සමත විපස්සනා භාවනාවන් දියුණු කරගෙන මේ ජීවිතයේම චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කරගෙන අවබෝධ කරගන්න සත්‍ය ධෛර්ය වාසනාව උදා වේවා කියලා අපි සියලු දෙනාටම ආශිර්වාද පවත්වනවා. මිය පරලෝකීය සියලු ඥාතීන් සිහිපත් කළ පින් අනුමෝදන් කරමු. අපි රැස් කරගත් උදාහරතර පුණ්‍ය ධර්ම අනුමෝදන් වෙලා ඥාතීන්ගේ ජීවිත සුවපත් වේවා කියලා පින් අනුමෝදන් සිදු. ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ එත්තාවතා චම්මීහි සබ්බදම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා තාවතා චම්මීහි සබ්බදම් පුඤ්ඤ සම්පදං සබ්බේ අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියයි තාවතා චම්මීහි සබ්බදම් පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියයි මිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුඤ්චතු. සාදු සාදු සාදු.
අභිවාදන සීලිස්ස නිච්චං වද්දා උද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝසු කම්බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග සම්පත්ති මේ වච අතෝ නිබ්භාන සම්පත්ති මිනාතේ සමිජ්ජතු සාදු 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 ඕකාස වන්දාමි බන්තේ සුපත්තේවා මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං සාක්සාධවනමෝදාමී සාමිනා කතම් පුඤ්ඤං මය්යන්දා තබ්බං සාධවනමෝති තබ්බං සාදු සාදු අනුමෝදාමි ඕකාස දාරත්තේන කතං සබ්බං අච්ඡයං කමත මේ බන්තේ කමාමකම තබ්බා ඕකාස කමාමි බන්තේ ဒ ුතියම්පි ඕකාස කමාමි බන්තේ තතියම්පි ඕකාස කමාමි බන්තේ සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුර්ලභේන මයාලද්දං වන්දිතුම් පස්සිතුම් වරං සාරිපුත්තාදි තේරාණං ආගතම් පටිපාටියා සද්ධා සීල දයාවාසං බුද්ධ පුත්තං නමාමහං සාදු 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 බද්දක විහාරයේ ආරණ්‍ය සේනාසනය මගින් අන්තර්ජාලය ඔස්සේ විකාශනය කරනු ලබන සද්ධර්ම දේශනා මාලාවේ අද දින ධර්ම දේශනාව පැවැත් වූ බද්දක විහාරි පදනමේ අරු අනුශාසක පූජනීය වැයකඩපළ ඥාන සායන් වහන්සේට চিරාත් කාලයක් බොහෝ දෙනාගේ ධර්ම අවබෝධය ලබා දීම පිණිසත් ශාසනික කටයුතු සාර්ථකව ඉදිරියට ගෙන යාමටත් අවශ්‍ය නිදුක් නිරෝගී සුවයත් පතන්නා වූ බෝධියකින් ධර්ම අවබෝධය ලැබීම පිණිස අප සියලු දෙනා රැස් කරගත් සියලුම කුසලානුසංසයන් හේතු වේවායි සාදු කියා ප්‍රාර්ථනා කරමු සාදු සාදු සාදු